ताक ऐसी दिसी सरसावी पिंडीन दोरिन दोरक दोर मडलावाई आई बोए दोर मडलाव संवादात्मक हर सारणी तानी कम सहा तानियम एक तमा दोर मडलावे मातृकाम तानियम हिम बलांटे पा दोर मडलाव दान दान नाइट पानी विडे देंडे तानी कम गैन तमाई कथा कराते तनि कन दोस एमतीनाट अद सिंधु टीकती तव टीक बलगड बोलवा हम सिंधु तनिकम हुदकलाव गेन कथागन तनियम कीन वचने तपि दालतीनो मकमती अपे विद्वत्मंडली मुलिम हनुन्वादे अपे आराधने दुर्मला संवादात्मक सारी सहभागन अपे प्रधान संपद्धारी स्वामी इन्वहांसे नमक ज्येष्ठ महाचार्य पूज्यपाद इंदुरागारे धम्मरतन स्वामी इन्वहांसे मा नमस्कार पूर्वक दुर्मलावट पिलगन उन्वहांसे केलन विश्वविद्यालय संस्कृत सह पेरदिग शास्त्राध्यनांसे ज्येष्ठ महाचार्य स्वामी इन्वहांसे इवागे मपे आराधने दुर्मला संवादात्मक सारी सहभागन आचार्य जयंत वत्त विधान महात्म आई भोवान गरुण तो पिलगन्वा युमा विवृत्त विश्वविद्यालय सत्व विद्या पिलिबंद ज्येष्ठ कथिकाचार्य वे कटिट क्रियाकला इवगेम जाति विद्यापदन में विद्या प्रचलित किरियम पिलिबंद क्रिया क्रियाकारी कमिटी सभापति वे हटिट दैट क्रियाकनो इत गौरण तो पिलगन्वा इवागे मपे तवत् प्रधान संपदारणिया ज्येष्ठ महाचार्य पियांजलि सोईस महात्मे आई भोवान गरुण तो पिलगन्वा युम कोलंब विश्वविद्यालय वैद्यपीठे मनोवैद्यांशे सायनिक मनोविद्या पिलिबंद ज्येष्ठ महाचार्य हटियट क्रियाकराने विशेष मतकरंटो मे सायनिक मनोविद्या पिलिबंद अपेराट एकम ज्येष्ठ महाचार्य पियांजलि सोईस महात्म्य गरण तो पिलगा वेडसटन गरनावकट दुर्मला वेडसटन गरनावकट सहभाग्युण तनिकम गण भूदेवल कथाकर पुलवा सिंधु टीक पस बलम मटपोड़ी आरंच तनियम बुध इंडिया वैकल एतने ज्येष्ठ महाचार्य तनियम कथाकरणकोट ඔය තනියම කරන වැඩ තමයි වැඩි හරියක් තියෙන්නේ මිනිස්සු පොත් ලියන්නේ තනියම පරිශන කරන්නේ තනියම එතකොට යම් යම් හැදෑරීම් කරන්නේ තනියම ජයග්‍රහණ ලබන්නේ තනියම ඉතින් ඒක නිසා මේ තනියම සහ තනිකම කියලා කියන වචන දෙකේ තනිකම කියලා කියන එකේ පොඩි නස්තරතවාචී තේරුමක් එන බව පේනවා ටිප නෙගටිව් ෆෝම් මීනින් එකක් එනවා බව පේනවා තනිකම කියලා කියන එක කියද්දි හැබැයි තනිය හුදකලාව කියලා කියන එක පාර්ශ්ව දෙක තුනකින් බලන්න පුළුවන් එක පැත්තකින් හරීම අගය ඇති දෙයක් හැටියට තනිකම දාර්ශනිකව ආගමිකව විග්‍රහ කරලා තියෙනවා හැබැයි වෛද්‍ය විද්‍යානුකූලව හරි වෙනත් පැත්තකින් හරි ගත්තාම තනිකම කියලා කියන එක සමාජ අර්බුදයක් හැටියට හඳුන්වා දෙන්නට පුළුවන්කමකුත් තියෙනවා කෙසේ වෙතත් ආරම්භක අවස්ථාව නිසා තථාගතයන් වහන්සේගේ දේශනා කීපයක් මීට අදාළව මතක් කළොත් හොඳයි කියලා හිතෙනවා එකලාව हुदकलाव एकक भावय नत्तं एकी भावय कियल कियन मातृकाव संबंधेन तथागतयन् वहन्से बोहो करुणु देशना करला तियेनवा अपे एदुरुतुमा मुलदी सदहन् कला वगे कथा कर कर इन्नेद्दी एको चरे खग्ग विसान कप्पो कियल तथागतयन् वहन्से देशना करला तियेनवा एको चरे हुदकलाव हसिरेन खग्ग विसान एक अंगक् तियेन सतेक् वगे कियल एतुमा विग्रह करा एवा ए अवस्थावलदी एका हंग जीवितं सेयो कियनवा सीलवंतस जायनो दिन गणना उर्दु गणं जीवत्तेला कालय दीर्घ वशें हिटियट एका हंग एक जी एक दवसक जीवत्तुनत एति कियला देशना करला तियनवा होंद विधियट यहापत् विधियट ए वितरक नेमेई अपि गाव तियनवने हुदकला कियला वचनय हुदकला कियन वचने हदेन्ने एकला ए एकला हुद्दु एकला हुदेकला एम एक इतकोट एकलाव हेसिरेनवा किल की तनियम हेसिरेने एकट एकट एकल किल की एकलवादन केवल तरंग एकल गायन एकल वादन एकल वाद्य एम किल तनियम जीवत्तन एकट एकाकी एकाकिनी एकिका एक ही भाव किलो त्रिपिटक इन समहर वचन तीयन ए उकोम एक तव तीन इतामत्म गेंबुरु देशना की प्याक एक चर्यं दल्हं खैरा नत्ति बाले सहायता
බාලයෙක් නැත්තම් දුර්වල කෙනෙක් එහෙමත් නැත්තම් ප්‍රඥාවෙන් අඩු කෙනෙක් එක්ක ජීවත් වෙනවට වඩා ඒක චරියක් උදකලාව හැසිරෙන එක හොඳයි ආශ්‍රේයට නිස්රේයට සුදුසු පරිසරයක් අපසරයක් සහ පුද්ගලයෙක් නැත්තම් උදකලාව ජීවත් වෙන එක හොඳයි කියලා කී දේශනා කරලා තියෙනවා ඒ ඔක්කොම ඇස්සේ පුරතෝ පච් चतो वापी अपरोचे नविज्जति अतीव भासु भवति एकस्स वसतो अने केला थेर गाता वले एक तेरु मनं हरि लस्सनाई ए तमाई इस्सरहिनुत केनेक नेत्तां पिटिपस्सिनुत केनेक नेत्तां गमन तनियम नं लुकु पहसुवक् दरेनवाई एक तेरु मनं ඉස්රාහිනොත් එක්කෙනෙක් නැත්තම් පිටිපස්සෙනොත් එක්කෙනෙක් නැත්තම් තනියම යන එක හොඳයි කියලා කියන එක මේ කියන්නේ පාරක යන එක ගැනම නෙමෙයි සර් ඇත්තම කිව්වොත් එහෙම මේ කියන්නේ අතීතං නානු සෝචන්ති නප්පජප්පන්ති නාගතං පච්චුප්පන්නේන යාපෙන්ති තේනවන්නෝ පසීදති කියන කාරණාව ඒ කියලා කියන්නේ පශ්චාත්තාපේකුනොත් තොරවන්නේ නම් හීනමාලිගාත් ඇත්තේ නැත්තම් ආන් ඒ තැනත්තගේ ජීවිතේ පහසුයි කියලා කියන එකයි ඊට අමතර ඒකාසනස්ස සික්ඛේන සමනෝපාසනස්ස ච ඒකත්තම් මෝණමක්කාතං ඒකෝචේ අබිරමිසති කියලා සූත්‍ර නිපාතේ නාලක සූත්‍රේනවා දැන් ඒකේ තේරුම තමයි ඔය හුදකලා වීමත් එක්ක මෞන වෘතය සම්බන්ධයි ඒ කියන්නේ ඒකත්තම් මාන මක්ඛාතං මෝණමක්ඛාතං මෝණ කියන්නේ මෞන මෞන කියලා කියන්නේ කතා නොකර ඉන්නේ මෞන වෘත කියලා කියන එක තමයි සිංහලට එන්නේ මුනිවත මුනිවත හොඳයි ඉන්නේ දෙබසින් දුක වැඩි නම් නේද එතකොට ඒ මුනි කියලා කියන්නේ මුනිවරයන්ගේ වෘතයනේ එතකොට තාපසචර්ය මෞනචර්ය මුනි හැසිරීම ඒ හැම වෙලාවකදීම හුදකලාව අගය කරලා තියෙනවා තථාගත දේශනාවේදී. හැබැයි ආරම්භයේදීම කියන්න ඕනේ මේ හුදකලා වීම අගයන්නේ ආධ්‍යාත්මික ජීවන චර්යාවලදී. ආධ්‍යාත්මික ගමනකදී නිවන් අරමුණු කරගත්ත ගමනකදී. එහෙමත් නැත්නම් තවත් වඩාත් නිවර්දිව කියනවා නම් තාපස චර්යාවකදී. තමන්ගේ මානසික ආධ්‍යාත්මික දියුණුව උදෙසා බණ භාවනා කරන වේලාවකදී තමයි මේ හුදකලා බව අගය කරලා තියෙන්නේ තථාගතයන් වහන්සේ. සාමාන්‍ය සමාජබද්ධ ජීවිතයක ජාලබද්ධ ජීවිතයක ජීවත් වෙනකොට පුද්ගලයෙක් හුදකලා වෙන එක සහ හුදකලා වීම කියලා කියන එක සමාජ අර්බුදයක්. ඒකින්ද සමහර වේලාවකට ඔය හුදකලා වීම අගය වෙන අතරදීම තවත් වෙලාවකදී හුදකලා වීම අගය කරන්නේ නැහැ අගය ඇති සමාජමය ක්‍රියාකාරකමක් හැටියට සැලකෙන්නේ නැහැ මිනිස්සු හුදකලා වෙන්න හේතු ගොඩක් තියෙනවා සමහර මිනිස්සු තනි වෙනවා සමහර මිනිස්සු තනි කරනවා සමහර මිනිස්සු තනි කරවනවා එහෙම වෙච්චාම මිනිහෙකුට අපේක්ෂා භංගත්වයට පත් වෙන්න පුළුවන් ජීවිත ආශාව නැති වෙන්න පුළුවන් සියදි විනාශා ගැනීම ඇති කර ගන්න පුළුවන් මද්ද්‍රව්‍ය වලට හුරුදු වෙන්න පුරුදු වෙන්න පුළුවන් මිනිස්සු හුදකලාභාවේ ප්‍රිය කරන චරිත තියෙනවා හුදකලාභාවේ ප්‍රිය කරන්නේ නැති චරිත තියෙනවා හුදකලාභාවේ ප්‍රිය කරන චරිත ඝන සමූහයක් ගාවට දාපුවාම අසාර්ථක වෙනවා හුදකලාභාවය ප්‍රිය නොකරන කෙනෙක් හුදකලා භාවයට පත් කරපුවාම අසාර්ථක වෙනවා ඒක නිසා ඒක හුදකලා වීම කියලා කියන එක මෙතනින් අදහස් කරන්නේ කායිකව හුදකලා වීම සහ මානසිකව හුදකලා වීම කියලා කියන දෙකත් එක්ක මට මතකයි අපේ මහගම සේකරයන් වෙලාවක ලියනවා කියනවා සර් දහසක් මැද හුදකලා වෙමි කියලා දහසක් දෙනා මැද මිනිසුන්ට හුදකලා වෙන්න පුළුවන් දාහක් ඇඟවල් මැද්දේ මිනිසුන්ට තමන්ට ඕන කෙනා තෝරගන්න බැරුව හුදකලා වෙනවා වෙන්න පුළුවන්. දාහක් සිතවිලි අතර හුදකලා සිතවිල්ලක් මිනිහෙකුට එන්නවා වෙන්න පුළුවන්. තමාට නිසි ආශ්‍රයක් නැතුව මිනිස්සු හුදකලා වෙනවා වෙන්න පුළුවන්. වෙනත් සමාජ චර්යාහා ලැජ්ජා කාරණා ලැජ්ජා සහගත කාරණාවලට මූණ දීම හේතු කොටගෙන මිනිසුන්ට
තනිකම ඇති වෙන්න පුළුවන් ඒක හින්දා හැම වෙලාවෙම හුදකලාව අගය කරන්නෙත් නෑ හැම වෙලාවෙම හුදකලාව ප්‍රතික්ෂේප කරන්නෙත් නෑ එහෙනම් එකලාභාවය හුදකලාභාවය තනිකම සහ තනියම කියලා කියන කාරණා ගැන අපිට කතා කරන්න වෙනවා මං හිතන්නේ alienation එහෙම නැත්නම් loneliness along කියලා කියන වචන වලින් පාලි ඒකාක ඒක ඒකාකී ඒකාකිනි ඒකභාවි ආදි වචන වලින් උත් කියවෙන එකලාභාවය සහ උදකලාභාවය කියලා කියන මාතෘකාව ටිකක් පුලුල් මාතෘකාවක් කියලා කියන්න පුළුවන් දහස් ගණනක් සෙනග අතරේ මහා තනියක් මට දැනේ කියලා කියන සෙනග නම් ඉන්නවා හැබැයි මහා තනියක් පාළුවක් දැනනවායි කියලා කියනවට නේද ඔය අපේ හාමුදුරුවෝ කදිමට පැහැදිලි කළා මේ තනිකම උදකලාව සහ සාමූහික බව අතර වෙනස දැන් තනිකම කියන එකේ අනිත් පැත්තකුත් තියෙන රංචු ගැහිම සත්තු හැම නම් ඉතින් රංචු ගැහිලා ඉන්නේ හැබැයි තනියම ඉන්න සත්තුත් ඉන්නවලු තනිකම සහ තනියම කියලා වචනකුත් අපි දාලා තිනවා මීට පෙර දොරමඩලාවේ අර ගීතේ ගායනා කරලා පෙන්නවා අර එක්ලචලෝ නේද තාගෝර්තුමාගේ මහතරේ අර ගාන්ධිතුමා අපව අගේ කළා ඒ කියන්නේ එක් වෙලා යන්න ගැලපෙන අය නැත්තම් තනියම හරි යන්න ඕනේ කියන අර්ථයේ තියෙන ගීය ගයලාම පෙන්නවා ඒ කියන්නේ කට්ටිය හරි නැත්තම් තනියම හරි ගමන යන්න ඕන තනියම කියන වචනේත් අපි වෙන මං ප්‍රශ්නේ අහලම් පටන් ගත්තේ තනියෙන් බුදු වෙන්න හදනවා එහෙම යෙදුමක් අපේ අතරේ තියෙනවා තනියෙන් බුදු වෙන්න නෑගේ උත්සාහය එහෙම කියලා කියනවා ගීතවල තනිය තනිකම ගැන නිතර සඳහන් වෙලා තියෙනවා කවිය ගීත සාහිත්‍ය ඇතුලේ තරම් කවි මේ තනිකම ගැන කියවලා දෙන කොහෙද කියලා විතක හිතෙනවා අපේ හාමුදුරුවෝ කිව්වා තනිකම විතක හොඳයි විතක ලොකු ප්‍රශ්නයක් කියලා අපි බලමු අපේ ගීත සාහිත්‍ය ඇතුලේ තනිකම ගැන හුදකලාව පාළුව ගැන කොයි තරම් කියවලා තියෙනවද සමහර ගීත තියෙනවා කොහෙවත් තනිකම පාළුව ගැන කියවලා නැහැ බෑ ගීත ඇතුලේ කියන්නේ ඒක ගැන තමයි අපි බලලයිමුකෝ තනි වයි හොපන්නේ තනි වයි මරන්නේ මේ ඩිංග දීයයි කොලම් නටන්නේ කොලම් නටන්නේ පිය තුම නැතිදා ඉඳලා කියන්නේ මා තනි කරලා කුසගිනි මත නොමදීලා දුක වේදනාව නිවලා අම්මේ ඔබ පුතු වේවා मंग पेने लतुरा අහිංසක කතන්දරේ තේ දුන්නේන සමනලුනේ තනිකම වගේ සුවක් ලෝබේ මිනිසත් පවේ තවත් නොවේ මනසින් ලබන්න කිසුවේ අපලනු නොදුරස් වෙතේ පිවිතුරු සිතින් පාලුව දෙවනත් කරලා නාඩන් උලලේනෝ කාටත් නපුරු දාතනේ කම් ඇතිව
සානගී කොතනකවත් තනිකම ගැන කියන්නේ නැහැ. බෑ නොකියා කියන්නේ තනිකම ගැනම තමයි. එහෙම ගීතක් තියෙනවා. දැන් බලන්නකො තනිකම තනිය
ගැන විවිධාකාරයෙන් ගීත සාහිත්‍ය සමහරු කියනවා තනියම ඉන්න බෑ කියලා. සමහරු කියනවා තනි වෙන්න ඕනේ කියලා. තනි වෙන්නට තව තව තියෙනවා. තව ගීත සංඛ්‍යාවක් තියෙන සමහර විට අද දොරමඩලා විකාශය වන්නේ ලෝක ඉතිහාසයෙන් වෙන්න පුළුවන් අපේ වනේ තනිකම ගැන එක තැනක එකට එකතු කරපු වැඩිම ගීත සංඛ්‍යාව වෙන්න පුළුවන්. කොට කරලා තියෙන පොඩි පොඩි කෑලි තව ටිකක් තියෙනවා. අපි කතා කරන්නේ තනිකම සහ තනිය ගැනයි. සත්ව විද්‍යාව පිළිබඳ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්යවරුට සාමූහික රංචු ගැහිම ගැන අපි සත්තු ගැන වැඩිපුර ගැන අපි තනිකම ගැනත් කතා කරමු. ජ්‍යෙෂ්ඨ කතිකාචාර්යතුමා. අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේගේ අවසරයි. මගේ මිත්‍ර අපේ මහාචාර්යතුමිය අපේ හසන්ත මහත්තයා මම හිතන්නේ මధుරතර ගීත සමුච්ඡයක් සූදානම් කළා තිබුණා. අතිශය මధుරතර ගීත සමුච්ඡයක්. මට ඒ වෙලාවේ මහා තනිකමක් දැනුණ හසන්ත මහත්තය මොකද ඒ මధుරතර ගායනා කරපු කී දෙනෙක් මේ වෙනකොට අපිව තනි කළා මෙලවින් හැර ගිහිලා තියෙනවද කියන එක සංවේගයක් ඇති වුණා කිසියම් විදිහක. ඒක අපි සියලු දෙනාටම පොදුයි. දවනුබෝ කලකින් අපි සියලු දෙනාම මේ තනි වෙනවා මෙතනින් හැර යනවා කියන එකත් ඒ ගීත අස්සෙම අපිට එක්තරා විදිහකට කියලා දෙනවා. ගීතයේ පද තුල ඒක නොමැති වුණත් ඔබ සත්තු මතක් කරනවනේ. මාව දැක්කම අතන මතක් වෙන්නේ සත්තුවම දාව. ඇත්තටම අපිට මේ තනිකම දැන් ස්වාමිනාස හොඳට මේක පැහැදිලි කරා. හුදකලාව නැත්තම් ඇලෝන් කියන එක නැත්තම් තනියෙන් සිටීම කියන එකක්. තනියෙන් සිටින හැම කෙනෙකුටම තනිකමක් දැනෙන්නේ නැහැ. තනියෙන් සිටීම අපිට භෞතිකව පේනවා සමූහයෙන් වෙන් වෙලා තනිව ඉන්නවා කියන එක. නමුත් මම කියන්නේ මෙතුමිය හොඳට පැහැදිලි කරයි මේ තනිකම කියන එක ලෝන්ලිනස් කියන එක ඒක මානසිකව නේද මේ තදට මනසට බලපාන මනස හරහා කයට බලපාන ඒ හරහා සමාජයට බලපාන ඉතාම ප්‍රබල වූ ප්‍රපංචයක් නැත හැඟීමක් ඒක. ඉතින් ඇයි අපිට මේ තනිකමක් දැනෙන්නේ? තනිකම පීඩාවක් වෙන්නේ ඇයි? මොකද ස්වාමීන් වහන්සේ කිව්වා මේ අධ්‍යාත්මික ගමනේ ගඟ ඉහළට පීනන පටිසෝත ගාමීව අධ්‍යාත්මය දියුණු කරගන්න යනකොට තනිකම තමයි අතිශය වැදගත් කියලා. ඒක ඉතාම පැහැදිලි. මොකද තනියෙන් හිටියොත් විතරයි හසන්ත අපිට අපිව පේන්නේ. සමාජයේ ඉන්නකොට අපිට පේන්නේ අපිත් එක්ක වටේ ඉන අය විතරයි. අපි බලන්නේ තියයට ලේබල් ගහන්නේ තියයට නේද දොස් කියන්නේ තියයට සේරම. නමුත් හුදකලා වුණාම අපිට අපිව පේනවා. මේ ඔබහන් සීකර මතක් කරා. සීකර තාවතන කියලා තියෙනවා මම මගේ නිර්වත් සිරුර කැඩපතක් ඉදිරියේ දැක්කා. ඒකේ ඌ කිසියම් දේව හැඩයක් දැක්කා. මං ජීවිතය කරුම් වැදගත්ම දේ ඒයි එදා මට හිතුණා කියලා කවියෙක් කියලා තියෙනවා. ඒක භෞතික වෙච්ච දෙයක් නෙමෙයිනේ. අපිට අපිව ඇතුළ පේන්න ගන්නේ හුදකලා වුණාම. දැන් නිර්වාණ මාර්ගයටත් ඔය ඝන සමූහයක් එක්ක සිටීම බාධාවක් කියලා නේද බුදුරජාණන් වහන්සේ හොඳටම පැහැදිලි කරලා තියෙනවා. එතකොට අපිට අපි ගැන බලන්න නැත්තම් රිෆ්ලෙක්ෂන් වලට නැත්තම් අපි මේ බෞද්ධ ධර්මානුකූලව කියනනම් ප්‍රත්‍යවේක්ෂාවට පච්චවෙක්කිතබ්බං කියලා නේද ස්වාමීන් වහන්සේ උදේට හැමදාම දසදම් සූත්‍රයේ තමන්ම තමන් දිහා බලලා ප්‍රත්‍යවේක්ෂා කරනවා. ප්‍රත්‍යවේක්ෂාවට ඉඩක් නැහැ සමූහයක් එක්ක ඉන්නකොට හුදකලා වුණේ නැත්තම්. හැබැයි මේ හුදකලාව ඔබ කිව්වාගේ දහසක් මැද ඉඳගෙන උනත් අපිට මානසිකව හුදකලා වෙලා අපිට මේ වැඩේ කරන්න පුළුවන් අනිත් අය බාධා කරන්නේ නැත්තම්. ඉතින් අපිට අපි දකින්නේ ආශ්‍රමයක් තුල මේ වගේ දෙයක්. මොකද පෑල දොරින් ආපු අජාසත් රජුගේ පියා මරලා ජීවක වෙදමහත්තයත් එක්ක බය වුණා මරන්න ගිනිනවා කියලා. මොකද දහස් ගණනක් භික්ෂූන් නිහඬව ඉන්නවා දැකලා. එයා හිතුවේ නෑ මෙච්චර ඉන්නවනම් ගෝසාවක් තියෙන්න ඕන කියලා එයා හිතුවේ. අර ස්වාමීන් වහන්සේ කිව්ව මුනිවත මොණීය වෘතය ඔය ඒක තමයි. එතකොට අර එතන ඉන්න අයට හුදකලා බව ලබා ගන්න අනිත් අය ඉඩ දෙන්නේ. දැන් එතෙන්දී සතුන්ට එන්න කලින් හසන්ත තව කාරණයක් තියෙනවා. ඔය අධ්‍යාත්මික දියුණු වගේම තව අවස්ථාවක තනි වෙන්න කැමති බව ඔය ගීතවලත් කියවෙනවා. මොකද දැන් ඔය කාම භෝග සම්භෝගයේ ඒ අය කියනවා රස දෙකක් තිබෙනවා කියලා. එකක් තමයි
සම්භෝග ශුංගාරය දෙන්නේ එක්වීමෙන් එන එක. අනිත් එක තමයි විප්‍රලම්භ ශුංගාරය වෙන්වීම නිසා හටගන්න ශුංගාරය. අපිට හුඟක් ඔය ගීතවල හිත හිතට වදින්නේ වැඩි හරිය අපි කියන්නේ සරල විරහ ගීත කියලා. වෙන්වීම තියෙනකොට තමයි හිතට වදින්නේ. ඒ වෙන්වීමේදී ඒක නියම විදිහට විඳින්න පුළුවන් දෙන්නක එක නෙවෙයි හුදකලා. ඒක තමයි කියන්නේ රැගෙන යන්න සොඳුරිය තනි වෙන්නට මගේ ලොවේ පුරුදු පාළුවෙන් රැගෙන යන්න සොඳුරිය ඔබ සුවඳ මාලඟින් කියලා. සුවඳත් එහාට ගියාම තමයි මට තනියෙන් මේක විඳින්න පුළුවන් වෙන්නේ. ඒකත් එතකොට ඒකට විප්‍රලම්භ ශුංගාරය නැත්තම් විරහවෙන් විඳින එක කියලා කියනවා. ඒක ඇත්තටම අර අධ්‍යාත්මික ගමන නෙමෙයි ඒක. විඳවනම විඳිනම තවත් මාර්ගයක් තවත් එකක් තමයි හුදකලා විඳින එක. ඒ වගේ නම් පස්සේ කතා කරමු. දැන් සතු සතුලිතු ප්‍රශ්නයක් කරනවා. මම හසන්ත ආපු ප්‍රශ්නේ අර මුලින්ම ඇයි අපිට මේ තනිකම වේදනාවක් වෙන්නේ? දැන් බුදුහාමුදුරුවෝ කිව්වා ගැරන්ඩියට ගල් ගහන සතු දිහා බල්ලා සබ්බේ තසන්ති දණ්ඩස්ස සබ්බේ බායන්ති අත්තානං උපමංකත්ව නහනෙයන ගාතී කියලා. තමන් ගැන හිතලා ඌ තමන්නම් ගලවදිනකොට ඒක ගැන හිතන්න කියලා. එහෙම අපිට හැම සතෙක් ගැනම මේ තනිකම ගැන හිතන්න පුළුවන්ද කියන ප්‍රශ්නේ තියෙනවා. මොකද වේදනාව නම් කාටවත් දැනෙනවා. ගල ගැපුවම ඌට රංචුවේ හිටියත් ඌට රිදෙනවා, තනියෙන් හිටියත් රිදෙනවා. නමුත් මේ තනිකම කියන එක අත්තානං උපමං කත්වා කියන එකට හැම වෙලාවෙම ගැලපෙන්නේ නැති බවක් තියෙනවා. මොකද හේතුව සමහර සත්තුන්ට තනිකම තමයි සුවය. ඌට කණ්ඩායමක් එක ඉන්න බෑ. මොකද හේතුව එයාගේ ජෛව විද්‍යාත්මකව පරිණාමීය වශයෙන් එයා තනියෙන් ඉන්න හැදිච්ච සතෙක්. ඒ නිසා මුළු සත්ව ලෝකයේම අපි බයලොජි ජීව විද්‍යාත්මකව බැලුවොත් චර්ය විද්‍යාත්මකව බැලුවොත් කෙලින්ම කොටස් දෙකකට බෙදන්න පුළුවන්. මේ බරහසන්තගේ රංචු ගැන සත්තුයි හුදකලාවින්න සත්තුයි. හුදකලාවින්න සත්තුන්ට රංචුවත් අපුලයි, රංචුවෙන්න සත්තුන්ට හුදකලාවත් අපුලයි අපිට වගේ. මොකද හේතුව අපිත් ඇති වෙන්නේ ඉතාම තදින් කණ්ඩායම වාසී සතෙකුට. දැන් මානව පරිණාමය ගැන සලකන විද්‍යාඥයෝ කියනවා අපේ පරිණාමයේ වානර සම්භාවිකින් ආවනම් ඒක එක්තරා අවස්ථාවක තමයි අපි ඉතාම තද කණ්ඩායමවාසී සතෙක් බවට පත් වුණේ කියලා. ඒක අපි මීට කලින් කතා කරලා තියෙනවා. හන්ට ගැදර ඒච් එකේදී රැස් කිරීම සහ දඩයක් කරන්න දඩයම් කරන අපේ දැනටත් අපි අර කලහාරි කාන්තාරේ ඉන්න ඒ ගෝත්‍රිකයෝ වගේ ඉන්න කාලේ තමයි ඉතාම තද කණ්ඩායම බවට පත් වුණේ කියලා. නමුත් තනියෙන් ඉන්න සතු ඉන්නවා. දැන් අපි බුදුරජාණන් වහන්සේ උපමාව ගත්තී ස්වාමීන් වහන්සේ මුලින්ම සඳහන් කරා කග්ග විසාන. ඒකං චරිය සමන්ට හොඳ කෙනෙක් ලැබුණේ නැත්තම් සුදුසු කෙනෙක් කල්යාණ මිත්‍රෙක් ලැබුණේ නැත්තම් තනියඟ තියෙන එක වගේ ගැලේ තනියෙන් ඉන්න කියලා කියලා තියෙනවා. හරියට හරි රයිනෝසිරස් ඒ තනියෙන් ඉන්න සතෙකුට උදාහරණයක්. කොටියා ටයිගර් කියලා කියනවනේ අපි. ඔය පැන්තෙරා ටයිග්‍රිස් කියන කොටියා, ලෙපර්ඩ් කියන ඔය ලංකාවේ දිවියා, ඊළඟට රයිනෝසිරස්, ඊළඟට තව තියෙන තුඟ උකුසු වර්ග, තවත් ආමඩිල්ල වගේ සත්තු, ඒතියා මීමැස්සන්ගෙත් විශේෂ කීපයක් ඉන්නවා කණ්ඩායමක් හැටියට ඉන්නේ නැති. අපි දැන් අපි හිතන්නේ මීමැස්සෙක් වගේ එකට ඉන්න වදයක් කියලානේ. වද බඳින මැස්සොත් ඉන්නවා, එක සරමිගනුත් ඉන්නවා, සොලිටරි බීස්ල වෙනම ඉන්නවා. උන් තනියෙන් ඉන්නේ. එතකොට මෙහෙම ඉන්නවා තනි කණ්ඩායමක් ඉන්න තනියෙන් ඉන්න. ඒ අයට එතකොට තනියෙන් ඉඳීම තමයි ඔවුන්ගේ ජීවිතය. උන්ට එකට දැම්මත් තව කණ්ඩායමක් එක හොස්ටල් එක වගේ නැත්තුවොත් ඒගොල්ලන්ට එහෙම පුරුද්දක් නැහැ. ඉතින් දැන් ඔය තනියෙන් ඉන්න සත්තුන්ගේ ලක්ෂණ මොනවද කියලා විද්‍යාඥයෝ හොයාගෙන තියෙනවා. අනික් අයට වඩා ඒක අපිටත් බැලුවම පේනවා. ඒ අය එතකොට අන් අයගේ සහයෝගයක් නොලබන නිසා තමන්ගේ ජීවිතයට, තමන්ගේ ජීවිතය කිව්වම සතෙකුගේ ජීවිතයේ වැදගත් වෙන වැඩ කීපයක් තියෙනවා. එකක් තමයි අපි වගේම ආහාර සොයා ගැනීම උට අවශ්‍යයි. ඊළඟට අන් අයගෙන් ආරක්ෂා වෙන එක උන්ගේ එකක් ඩිෆෙන්ස් මෙකැනිසම් එක.
ලිංගික කටයුත්තේදී නම් තව සමාජිකයෙක් හොයාගන්න වෙනවා. ඒක ඇර. ඒක ඇර ජීවිතයේදී එතකොට උන්ගේ වාසස්ථානය ආරක්ෂා කර ගැනීම. මේ හැම එකේම උන්ට ශක්තියක් තියෙනවා. කණ්ඩායම් වාසී සතෙකුට වඩා තනියෙන් ඒ වැඩේ කරගන්න. කොටියෙකුට තනියෙන් දඩයන් කරන්න පුළුවන්. මොකද ඉන්න තැන අනුව පලාත අනුව උට හැංගිලා ඉඳලා ගොදුරකට පයින්ට පුළුවන් අතිශය ශක්තියක් තියෙනවා. ගොදුර අල්ලගන්න නියපොතු තියෙනවා, මරා ගන්න දත් තියෙනවා. ඒවා මස් ඉරා ගන්න පුළුවන්, තනියෙන් ඉන්න පුළුවන්. අනිත් එක ඌට හානි කරන සතෙක් ලේසියෙන් උල්ලඟට එන්නේ නැහැ. දැන් ඔහුගේ தත්ත්වය මොකද්ද කියලා. අනිත් එක ඌ ඉතාම තදින් යාගේ වසම අන් අයගෙන් ආරක්ෂා කරනවා. මොකද දැන්ව ඇති කොටි බල්ල වගේ අය වාහනයක් ගිහලා නැවතුහම ගෙදරක අපේ ගෙදර නැතුව වෙන ගෙදරක ඒ ගෙදර බල්ල ඉක්මනට ඇවිල්ලා රෝද හතර ඉව කළා. ඒවට මුත්‍රා කරලා යනවා. මොකද හේතුව මුත්‍රා වලින් තමයි ඔය කොටි පවුලේ බලු පවුලේ හුඟක් දෙනෙක් වැට ගහන්නේ. මායිම සටහන් කරන්නේ ටෙරිටරි එක මාක් කරන්නේ මුත්‍රා වලින්. මේ හැකියාව තියෙනවා ඒ ඇයිට. දැන් කණ්ඩ මේ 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 ඒකම තමයි ඒගොල්ලෝ දැන් දඩයන් කරගන්න එක කවුරුත් එක්ක බෙදා හදා ගන්න නැති හින්දා ඌට ඌට එක මුළුමනින්ම හම්බ වෙනවා. ඔබතුමා කියන්නේ ඔය දකින දකින වාහන වලට මුත්‍රා කරන්නේ මායිම ලකුණු ගන්නනේ. මායිම කියන්නේ ඌ ගෙදෙට්ට ආවම ඒක වෙන සුවඳක් තියෙන හින්දා ඌ ඒක උගේ කරගන්නවා. අපේ ගෙදරේ බවවට පත් කරනවා. ඒක මගේ වාහනේටත් කළා අනේකයි මම කල්පනා කළේ. ඒක තමයි තියෙන්නේ. ආයි ඒක ඔබතුමාගේ ගෙදෙට්ට ගියාම එහෙ බල්ලා ඉන්නවනම් අර කුණින් එයාගේ සීල් එක ගන්නවා. එයා මේකද ගන්නවා. ඉතින් ඒකින්ද ඔය රිම් මලකඩ කරනවා. ඒවා මේ ඇලෝ එකක නැත්තම්. හේතුව ඔය දෙගල්ලෝ සීල් ගහලා අයිති සමහර වෙලාවට ඒගොල්ලන් ගැන නිය පාර ගැව්වාම ගහක ඒ නිය අතර තියෙන විවිධ අංශු අරගෙන තැන්පත් වෙනවා. දැන් බල්ලෙක් නම් මුත්‍රා පාර ගැව්වාම වෙන බල්ලෙක් කියලා ඉව කරාම අයිඩෙන්ටි කාඩ් එක බැලුවා වගේ එයා දන්නවා අරයාගේ උස දිග පළල වයස සේරම අයිඩෙන්ටි කාඩ් එක බැලුවා වගේ රෙකෝඩ් එකක් ඒකේ තියෙනවා. ඒගොල්ලෝ ඒකට සංවේදී. ඒ නිසා එයා දන්නවා මොකද එතකොට දන්නවා එයා එයා මේකට ඇටෑක් කරන්න පුළුවන් තරම කෙනෙක්ද නැති කෙනෙක්ද කියලා එයා දන්නවා. එයා නැත්තම් එයා දන්නවා පැත්තකට වෙලා ඉන්න, නැත්තම් එයාට ඇටෑක් කරලා ඒ අවසම ගන්න. ඉතින් ඒ නිසා මේ කණ්ඩායම් වාසී සතුන්ගේ ඕක වෙනස්. කණ්ඩායම් වාසී සතුන්ගේ එක වැඩක්වත් තනියෙන් කරන්නේ නැහැ. ආහාර සොයා ගැනීම, දඩේමේ යාම, ළමයින්ට උගන්වන එක සේරම කරන්නේ කණ්ඩායමක් හැටියට. දැන් උදාහරණයක් හැටියට ඔබ මතක් කරා වැඩසටහන පටන් ගන්න කලින් තනි අලිත් ඉන්නව නේද කියලා. තනියා. ඔව් තනියා. මොකද අලි කියන්නේ අතිශය කණ්ඩායම් වාසී සතෙක්. උට රැලක් ඉන්නවා. අලි රැලක්. ඒ අලි රැලේ නායිකාවක් යටතේ නොමේරු ගැහණු සතුන්, නොමේරු පිරිමි සතුන් සහ මේරු ගැහණු සතුන් තමයි ඉන්නේ. ඒ කණ්ඩායම. ඒක නායිකාවක් යටතේ තියෙන. හුඟක් සත්ව කණ්ඩායම් වල ඉන්නේ නායකයෙක් ඔය බල්ලුන්ගේ වෘකයන්ගේ වඳුරන්ගේ වගේ මේක නායිකාවක් ඉන්නේ. ඒ ඒ හැබැයි ඒ රැලේ ඇති වෙන පුංචි දැන් අර මේ අපේ ශ්‍රී චන්ද්‍රරත්න මානවසිංහයන් ලියපු ඇත්ගාලේ දරුපෙම කියන කවි පන්තිය මේ කෝමල රේඛා කියන පොතේ එන අපූරු කවි ටිකක් ඒක තියෙන්නේ. මං හිතන්නේ අපේ කවුරුත් බලන්න ඕන එකක් ඒක. ඇත්ගාලේ දරුපෙමේ තියෙනවා මට අද කිරි නෑ අම්මලා මාමලගෙන් ගුටි කාලා දුවන අම්මලාගෙන් දුවන අයගෙන් නැන්දලාගෙන් කිරි බොන්න කියලා කියන පොඩි පුතාට. ඒක ඇත්ත. එහෙම එකට ඉන්නකොට ජායා සතුන් ඉතාම සමීපව එක්කෙනෙකුට පැටියෙක් හම්බුනහම කිරි වරාගෙන යන ගෑනු සතුන්ට නැවත කිරි එරෙනව අරසනේ නිසා. ඒ නිසා කිරි දීමත් එතකොට අම්මගෙන් විතරක් නෙමෙයි අර ඉන්න ඉස්සර අපේ මානව සමාජයත් ඔක දින විස්තෘත පවුල් තියෙනකොට කිරි අම්මල හිටියා. ඒ වගේ එකට තමයි ඉන්නේ. ඉතින් ඇතෙන්දී අර කියන්නේ එතන ඒ අලින්ගේ තියෙන ওই අවස්ථා දෙකම දකින්න පුළුවන්. දැන් මේ නායිකාවක් ඉන්නේ අලි රැලේ පිරිමි පැටියෙක් ඉපදිලා අර සෙනෙහසත් එක්ක වැඩිගෙන එනකොට එයා ලිංගික පරිණතිය ලැබෙනකොට අවුරුදු 10 පණ්ඩලා හිමින් නැවි වැඩිගෙන එනකොට එයාව රැලින් අයින් කරනවා. එයා යනවා නැත්තම් මැට්‍රියාචි නායිකාව කතා කරලා එයාව අයින් කරනවා රැලින්. මොකද හේතුව මැට්‍රියාචි කියන්නේ නායිකාව කියන්නේ අතිශය මේ ලර්නර් දැනුමුතුකම් තියෙන ඇසු පිරු තැන් තියෙන ඒ වගේ එක්කෙනෙක්.
එයා දන්නවා මෙයා හිටියොත් බැරි වෙලාවත් එහෙම මෙයා මේ රැලේ ගැහණු සතෙක් එක්ක සම්බන්ධ වුණොත් පරිණාමී මේ මේ ප්‍රවේණික වශයෙන් දුර්වල ජනිතව ඇති වෙන්න පුළුවන් ඉගෙන ඉන්බ්‍රීඩින් එකම රැලේ ජාන එකතු වෙච්ච හින්දා එයා එතනින් අයින් කළා දානවා එයා එතකොට වෙන රැලකින් තමයි විවාහයක් කරගන්නේ එතකොට අර ජෙනටිකලි වෙනස් මෙහෙම රැලෙන් එළියට දැම්මහම තමයි අපි කියන්නේ තනි අලියා කියලා එහෙම යනකොට සමහරලාට ඊළඟ රැලෙන් එළියට දාපු කොළු ගැටියකුත් හම්බ වෙන්න පුළුවන් එහෙම වුණොත් එහෙම හරියක් දාගෙන අර අපි කොල්ලෝ කියන්නේ යම්මචන් කියලා යනවා වගේ ඒවට අපි කියනවා loosely bonded male groups කියලා දේවයන් ලොකු බන්ධනයක් නැහැ යන් කියලා යනවා එතකොට හම්බුනොත් වාහනයක් හරි මොක හරි ගහමු කිව්වොත් ගැහුවා පාලනයක් නැහැ නමුත් රැලක ඉන්න අලියෙක් කවදාවත් එහෙම සටනට යන්නේ නැහැ නායිකාවගේ අනක් නැත්තම් නායිකාව එහෙම අනක් දෙන්නේ නැහැ කවදාවත් වෙන කිසිම මාර්ගිකකින් ගැලවෙන්න බැරි නම් විතරයි පහර දීමකට යන්නේ මොකද නායිකාව දන්නවා යුද්ධය කියන්නේ හැම වෙලාවෙම දෙපාර්ශ්වයටම මේ මේ දෙපාර්ශ්වයටම හානි ගෙන දෙන එකක් හින්දා ඉතින් ඒක තමයි සත්ත්ව ලෝකයේ ස්වභාවය හොඳයි අර රැලකින් තනිවි වනමෙද සරණා කියන ගීයේ කියවෙන්නේ අර තනියා ගැන වෙන්ට අභිවර්ධන බාලසූරි මාතේනේ තව ගීත තියෙනවා අර මියුරී කියපත අර ගීය මතක් කළානේ ඒ ගීය බලා ගන්න පුළුවන් සමහරුන්ට ওই ගීතවල බලපුවාමත් අපේ හැමදෙරුනේ සමහරුන්ට තනිකම අලංකාරයි වගේ වචන එච්චරම සුසු නැතත් අලංකාරයි සමහරුන්ට භයංකාරයි සමහරුන්ට අලංකාර තනිකම සමහරුන්ට භයංකාර වෙන්නේ කොහොමද ඒක මේ මනසත් එක්ක තියෙන ප්‍රශ්නයක්ද එක එක්කිනාට තනිකම දැනෙන විදිය වෙනස්නේ ඒ අපේ මනසේ වෙනස්කමද කියන ප්‍රශ්නයක් තියෙන අපිට ජීව විද්‍යාව පිළිබඳ ආචාර්යවරයෙක් ඉන්නවා මනෝවිද්‍යාව පිළිබඳ ජ්‍යෙෂ්ඨ මහාචාර්යවරියක් ඉන්නවා මහාචාර්යතුමනි ඔව් හසන්ත මහත්මයා දැන් අපි දැන් මිනිස්යන් ගැන කතා කරා ජයන්ත මහත්මයා කතා කරේ බොහෝ විට සත්වයන් ගැන අපිත් සත්වෙක් තමයි දැන් ස්වාමීන් වහන්සේ කියපු විදිහ දැන් අපි දන්නවා බුදු පියාණන් වහන්සේ තමයි ජ්‍යෙෂ්ඨතම මනෝවිද්‍යාඥවරයා ඔව් දැන් අපි ඉගෙන ගන්නේ බටහිර මනෝවිද්‍යාවනේ ඒකෙන් මම කියන්නම් අපි මොකද්ද මේ දිහා බලන්නේ කියලා දැන් මේ තනිකම කියන එක මනෝවිද්‍යාවේදී යම්කිසි ඍණාත්මක ගතියක් පෙන්වනවා තනි වෙලයි කියන්නේ මනස යම්කිසි තත්වයකට අඩුවෙන් අඩු තත්වයකට වැටිලා කියන එක දැන් ඒ තනි උන කෙනෙක් බොහෝ විට එයා තනිවම ඉන්න යන්නේ එයා කැමති නැහැ අනිත් අයත් එක්ක සම්බන්ධ වෙන්න දැන් සමහර මානසික රෝග තියෙනවා ඒ රෝගවල එක ලක්ෂණයක් තමයි loneliness තනි වෙච්ච ස්වභාවය තනිකමට ගොදුරු වෙලා ඉන්නවා ඒ නිසා එයා සමාජයෙන් වෙන් වෙන්න බලනවා දැන් depression වගේ විෂාදය වගේ රෝගී තත්වල එක ලක්ෂණයක් වෙන්නට පුළුවන් මේ තනි වෙච්ච ස්වභාවයක් එහෙනම් මනෝවිද්‍යාවේදී අපි මේ තනි වෙච්ච ස්වභාවය වඩා හොඳ දෙයක් හැටියට ගන්නෙ නැහැ ඍණාත්මක දෙයක් හුදකලා වෙනම පැත්තක් දැන් අපි නැවතත් බැලුවොත් ජයන්ත මහත්මයා කියපු විදියට දැන් මේ මිනිස්යන් වශයෙන් අපි බොහෝ දේවල් අපිට තනිවම කරන්න බැහැනේ දැන් මේ අපි මේ ප්‍රෝග්‍රෑම් එකුණත් අපි කීප දෙනෙක් එකතු වෙලා ඊට අමතරව ටෙක්නිකල් සපෝට් තියෙනවා ACs බලන්න කට්ටිය අපි එක්කම එකට තමයි එක ප්‍රොඩක්ට් එකක් ලබා ගන්න ඉතින් එම නිසා මිනිස්සෙක් වශයෙන් තනිවම ඉන්න එක අපිට ජීවිතවලට හරි අමාරු දෙයක් එහෙනම් මේ යම්කිසි කෙනෙක් තනියෙන් ඉන්න බලනවා නම් එයාගේ ජීවිතයට පවා ඒක ලොකු තර්ජනයක් වෙනවා. මොකද දැන් උදාහරණයක් වශයෙන් එයාට අසනීපයක් වුණොත්. එයාට කෙනෙක් නැත්තම් එයාත් එක්ක ස්පිරිතාලට යන්න කැම පවා දෙන්න ඒක එයාගේ ජීවිතයට ලොකු හානියක්. ඒ නිසා අපි evolutionary psychology කියලා කියනවා. ඒ කියන්නේ අපේ මනස පරම්පරාවෙන් පරම්පරාවට වෙනස් වුණු දේ ගැන බලන ඒ subject එකේ අපි පෙන්ලා තියෙන්නේ මිනිස්සෙකුට එයාගේ ජීවිතය හොඳින් කරගෙන යන්නට නම් ඒ පුද්ගලයා තනිවම ඉන්න තනි වෙලා ඉන්න ඒ වගේ පැත්තට ගියොත් එයාගේ ජීවිතය දියුණු කරගන්න බෑ කියන එක ඒ එක පැත්තක්. නමුත් අපි හුදකලාව ගැන කතා කරමු. දැන් ස්වාමින් වහන්සේ බොහොම ලස්සනට පැහැදිලි කරා ආධ්‍යාත්මික ගමනක් යන කෙනෙකුට එයාට මේ තනිකම නෙවෙයි අතර තියෙන්නේ.
එයාට මේ තනි වෙලා දුකට පත්වලා අනේ අපෝයි කියන ස්වභාවයක් නෙවෙයිනේ. එයා එයාගේ මනස බොහොම සිහියෙන් බලනවා, ඒක යම් යම් තැන් හදනවා, යම් යම් අදහස් තේරුම් ගැනීම. එතන ඒකට හුදකලාව අවශ්‍යයි. දැන් හසන්ත මහත්තයා, මනෝවිද්‍යාවදී පවා අපි මේ සමහර අයගේ මේ හුදකලාව හොඳයි කියලා කියන. දැන් අලුත් සෙක්ෂන්ස් එනවා මේ සායනික මනෝවිද්‍යාව වගේ දේවල් වල. අපි දැක්ලා තියෙනවා දැන් බොහෝ කට්ටිය මනස ගැන දියුණු කරන්න යන අය ඕනෑම ආගමක වෙන්න පුළුවන්. දැන් අපි දන්නවා ග්‍රීක කාලවල මාර්කස් අවුරේලියස් ඒ වගේ ස්ටොයිසිසම් කියලා එක පද්ධතියක් තියෙනවා. ඒ ස්ටොයිසිසම් තියන්නේ බුදුපියාණන් වහන්සේගෙන් පස්සේ. ඒගොල්ලන් බොහෝ සෙයින් ඒ කාලයේදී මනුෂ්‍යයන්ට කියලා තියෙන හුදකලාවෙන්, හුදකලා වෙලා ඔබගේ මනස දිහා බලන්න, සිහියෙන් ඉන්න, මනස දියුණු කරගන්න විදි භාවිතා කරන්න, ඔබගේ අඩුපාඩුකම් හදාගන්න. ඉතින් ඒ කියන්නේ හුදකලා ඉන්න එක බොහොම වටින දෙයක් හැටියට සත්වර්ෂ ගානක් තිස්සේ පෙන්නුම් කරලා තියෙනවා. දැන් අපි මනෝවිද්‍යාව ඉදිරිපත් නූතන මනෝවිද්‍යාව කියන වෙස්ටර්න් සයිකලොජිකල් ප්‍රැක්ටිසස් වල ඒ යම් කිසි කෙනෙක්ගේ මනස හොඳින් තියෙනවනම්, ඒ කියන්නේ මානසික රෝගී තත්ත්වයක් නැති කෙනෙක්ට හොඳ මානසික තත්ත්වයක් තියෙන කෙනෙකුට එයාගේ මනස දියුණු කරන්නට අපි හුදකලාව ඉන්නක ඕකේ කියලා. දැන් උදාහරණයක් වශයෙන් අපි බුදුපියාණන් වහන්සේගේ දැන් අපි භාවනා ක්‍රම තියෙනවනේ, භාවනා රිට්‍රීට්ස් තියෙනවනේ. දැන් අපි සමහර රිට්‍රීට්ස් දවස් 7ක්, දවස් 10ක්, දවස් 14ක්, දවස් 30ක් ඒ වගේ සයිලන්ට් රිට්‍රීට්ස් කියන්නේ කතා නොකර භාවනා කරන දේවා. දැන් ඒ වගේ ප්‍රැක්ටිසස් පහ පව නූතන මනෝවිද්‍යාවෙන් දැන් අපි පුද්ගලයන්ට උගන්වනවා හුදකලාවේ. හැබැයි ඒ වගේ හොඳ මානසික තත්ත්වයක් තියෙන කෙනෙක් තමයි ඒ වගේ පද්ධතියකට යොමු කරන්නේ. එහෙම කිරීමෙන් අපි බලාපොරොත්තු වෙන්නේ ඒ පුද්ගලයාගේ මානසික තත්ත්වය තව දුරටත් දියුණු කරන්න. එහෙනම් නූතන මනෝවිද්‍යාවේදී පවා තනිකම සහ හුදකලාව අතර ලොකු වෙනසක් තියෙනවා. තනිකම අපි එක ඍණාත්මක තත්ත්වයක් හැටියට බලන්නේ, ඒක දරුණු වුණහම මානසික රෝගික ලක්ෂණ වෙන්නට පුළුවන්. නමුත් හුදකලාව කියන එක පුද්ගලයාගේ මනස තව දුරටත් දියුණු කරන්න පුළුවන් දෙයක් හැටියට තමයි අපි ගන්න බලන්නේ. අපි තනිකම තනි කරලා ගමුක පොඩ්ඩකට නේද? තනික හුදකලාව නැතුව තනිකම තනි කරලා ගත්ත තනිකම් දෝෂ කියන ඒවා අපේ සමාජේ තිබිලා තියෙනවා. මං ඒව ඔබෙන් අහන එක ඒ තරම් සූසුදම නැහැ. ඔක පාරම්පරික ඥානයත් එක්ක බැඳිලා තනිකම් දෝෂ වලට කරන ප්‍රතිකාර විධික්‍රම ඒවට පිළියම් අපේ ජන සමාජේ පාරම්පරික ඥානයත් එක්ක අරන් ආපු දේවල් ටිකක් තිබුණා. තනිකම් දෝෂ කියන ඒවා ගැන නූතන මනෝවිද්‍යාවේ මොකද කියන්නේ මහාචාර්ය? දැන් තනිකම් දෝෂවලට අපේ සමාජයේ බොහෝ සෙයින් යම් යම් ක්‍රමවේද තියලා තියෙනවානේ. දැන් අපේ සමාජය විතරක් නෙවෙයි, අපි ලෝකය දිහා බැලුවාම දැන් අපි අප්‍රිකාව බැලුවොත් අප්‍රිකාව කියලා දෙනවා මේ විච් ඩොක්ටර්ස්ලා කියලා. ඒ කියන්නේ ශාමනික හීලර්ස්ලා කියලා. දැන් යම් කිසි කෙනෙකුට යම් රෝගී තත් දැන් අපි නූතන සමාජයේ අපි කියනවා යම් කිසි මෙයාට ශාරීරික රෝගයක් හැදිලා තියෙනවා. හાર્ට් ඇටැක් එකක්. නැත්තම් ලොකු බයවීමක් ඇති වෙලා තියෙනවා. ඒතර දැන් මොකද්ද වෙන්නේ? ඒ පුද්ගලයාව වෛද්‍යවරයෙකුට හෝ මනෝවෛද්‍යවරයෙකුට මනෝවිද්‍යාඥයෙකුට ගෙන්නලා යම් කිසි සම්මත ප්‍රතිකාර ක්‍රමයක් තියෙනවා. නමුත් මේ විද්‍යා පද්ධති නැති කාලයක ලෝකයේ අය මොනවද කරේ? එතකොට ඒ කාලවලදී යම් යම් කට්ටි හිටිය සුව කරපු. එතකොට දැන් ලංකාවේ තියෙන යම් යම් ක්‍රමවේද. ඒවා තාමත් මනුස්සයන් කරන එකේ වැරද්දක් නෙවෙයි, ඒක පද්ධතියක්. ප්‍රතිකාර කිරීමේ පද්ධතියක්. ලෝකේ දැන් අපි කියමු ඇමරිකාවේ මේ දකුණු ඇමරිකාවේ තියෙන ශාමනික හීලර්ස්ලා කියලා. ඒක ලොකු පද්ධතියක්. තාමත් පුද්ගලයන් යනවා මොනහරි තනිකම් දෝෂ ඒ වගේ දෙයක් වුණාම ඒ කට්ටියකින් තමයි ප්‍රතිකාර ගන්න. ඒගොල්ලන්ගේ යම් යම් හර්බ්ස් වර්ග දීලා ඒව තමයි සුවපත් කරන්නේ. අප්‍රිකාවේ තියෙන විච් ඩොක්ටර්ස්ලා වූඩූ කියලා වෙතියෙන්නේ. පුද්ගලයන් දැම් කෙනෙකුට මොනහරි රෝගී තත්ත්වයක් හැදුවොත් ඒ වගේම කෙනෙක් ඩෝල් කෙනෙක් හැටි පොඩි බෝනික්ෙක් හැටියට හදනවා මෙහෙම. ඊටසේ ඒකට ගහනවා පොඩි එනිකා ඇල්පෙනිති වගේ. එහෙම තමයි ප්‍රතිකාර කරන්නේ. ඉතින් මේ හැම දෙයක්ම හසන්ත මහත්ය එක පද්ධතියක්. යම්කිසි විද්‍යානුකූල විදියට ඇතින පද්ධතියක්. ඒකෙන් සුවපත් වෙනක් තියෙනවා මනසෙ. ඉතින් මං හිතන්නේ අපිට ඒව එක්කම
ඍණාත්මකයි කියලා බලන්න බෑ. නමුත් ඒකේ අස් දැන් අපි නූතන විද්‍යාව ගැන ටිකක් බැලුවොත් ඒක ගොඩක් පරීක්ෂණ සමීක්ෂණ කරලා තියෙන නිසා විද්‍යානුකූල විදියට අපිට ගොඩක් දත්ත තියෙනවා. ඒ නිසා තමයි අපි බොහෝ විට අපි හිතන්නේ මේ තනිකන් දෝෂෝච කරන මේවා ඒව හරියන්නේ නැහැ කියලා. හිතන්නේ මොකද නූතන වෛද්‍ය විද්‍යාවේදී අපිට ගොඩක් සයන්ටිෆික් එවිඩන්ස් තියෙන නිසා අපි කියනවා ඒක වඩාත් හොඳ ක්‍රමයක් කියලා. හැබැයි එහෙම කිව්වයි කියලා වෙන පද්ධති වලින් එන ප්‍රතිකාර ක්‍රම හාත්පසින්ම හොඳ නැහැ කියනත් අපිට බෑ. ඔබතුමිය කොළඹ විශ්වවිද්‍යාලයේ වෛද්‍ය පීඨයේ ජ්‍යෙෂ්ඨ මහාචාර්යවරියක් නේ. දැන් සිරියාවතී අක්කා ළිඳ ළඟදී බය වෙලා ඔබ ළඟට අරන් එනවා. ඔබ ප්‍රතිකාර කරනවද? අපි බලන්න දැන් අපි දැන් සිරියාවතී අක්කා ළිඳ ළඟට බය වෙලායි කියලානේ ආවේ. එතකොට ඒ ඒ සිරියාවතීගේ අක්කයි එයාගේ පවුලේයයි ඒක දිහා බලන විදියක් තියෙනවා හසන්ත මහත්තයා. ඒ ඇවිල්ලා අපිට යම්සි දෙයක් කියන එක එයාගේ මානසික පැත්තෙන් බලන විදිය. එයා හිටපු පද්ධති එයාගේ ගමේ එයා හිතන විදිය. නමුත් අපි බටහිර මනෝවිද්‍යාවෙන් අපි ඉගෙන ගත්ත කෙනෙක් ඒක දිහා බොහොම වෙනස් විදිහට බලන්න පුළුවන් වෙනට පුළුවන්. බොහොම වෙනස් විදියට සහ ඒගොල්ල එකගෙන වෙන්නටත් පුළුවන්. ඉතින් අපි ඒ පුද්ගලයා කියන දේත් අහගෙන ඉඳලා හැබැයි අපි ඇසෙස්මන්ට් එක කරන්නේ අපේ ට්‍රේනින් එක මත. සමහර වෙලට අපි ගත්ත තීරණ වලට එයා එකඟ නොවෙන්නත් පුළුවන්. නමුත් යම්කිසි එකඟතාවයක් තිබුණ නිසානේ අපිව හම්බ වෙනදත් ආවේ. ඉතින් අපි ප්‍රතිකාර කරනකොට අපි ඒගොල්ලන්ගේ අදහසුත් අරගෙන ඒක ප්‍රතික්ෂේප කරන්නේ නැහැ. නමුත් අපේ ප්‍රතිකාර ක්‍රම ඒගොල්ලන්ට අඳුන්වලා දෙනවා. බොහෝ විට ඒගොල්ලන් අපි නිවැරදි විදිහට ඒ ක්‍රමය කරොත් බොහෝ විට ඒගොල්ලන් ඒක එකඟ වෙනවා අපේ ප්‍රතිකාරත් ගන්න. හැබැයි සයිඩ් දෙකෙන් සමහර විට ඒගොල්ලන්ගේ දෙවොත් කරනවා ඇති. ඒකේ ගන්න මනසට හරි සුවයක් නේ. ඔව්. ඇත්තටම බය වෙලා නම් ඇත්තටම තනි වෙලා නම් හොඳ කරන්න පුළුවන්. බොරුවට බය වෙලා නම් බොරුවට තනි වෙලා නම් මක්කල්ලවත් ගොඩ දාන්න බැරි වෙනවා. ඒ බොරුවටනේ බය වෙලා තිර එහෙම දේවලුත් තියනවා වෙන්න පුළුවන්. දැන් ඔබ කියමින් හිටපු කාරණාව ඇතුළේ නිකන් මට හිතුවා දැන් ඔය අපි තියෙනවනේ පාරම්පරික ඥානය ඇතුළේ විදය කරනවා. ඒ ඇත්ත නැත්ත ගැන මට දැනුමක් නැහැ. නමුත් ඔය අල වලින් රූප හදලා කෙහෙල් කඳන් වලින් රූප හදලා ගෙඩි වලින් රූප හදලා එව්වට කටු ගහලා ඒව මේව විවිධ වෛද්‍ය ක්‍රම ඔය නොයෙක් දේවල් තියෙනවා අපේ අපි දැකලා තියෙනවනේ. ඒ කියන්නේ මේ ඒවයි මේ මානසික ප්‍රතිකාර ක්‍රමයි අතර නෑකමක් තියෙනවයි කියලාද ඔබ කියන්නේ? දැන් ඒ එක්කම එක එක අදහස් පද්ධතිනේ. දැන් සමහර අය පිත්තල කෑලි පුච්චනවා නූල් පයින්නවයි කියලා කියන්නේ. ඒක එක පද්ධතියක්. නමුත් ඒ පද්ධතියට අප එකඟ වෙන්නේ නැහැ අපේ ට්‍රේනින් එක අනුව. නමුත් ඒ පද්ධති තියෙන ඒ පද්ධති වලින් සමහර අයට විසඳුම් ලැබලා ඇති. ඒ නිසා එතාමත් මෙච්චර මේවා එන්නේ කියලා අපි ඒකට අවශ්‍ය ගෞරවය දෙනවා. නමුත් ඒකට අපි එකඟ වෙලා ඒවත් එක කර කර යන්නේ නැහැ. ඒ කියන්නේ කොළඹ විශ්වවිද්‍යාලයට ආවට නූලක් පන්නන්න බෑ. නෑ නූලක් පන්නන්නත් දන්නේ නැහැ. හැබැයි ඒක අහලා තියෙනවා. ඈ පිත්තල ගැත් පුච්චන්නේත් නැහැ. ආහ් ඒක කරන්නේ නැහැ. හොඳයි. තනිකම් දෝෂ ගැන තහන්න එපා. තනිකමනේ මාතෘකාව. තනිකම සහ තනියම. තව ගීත තියෙනවා. ඔබතුමන් මතක් කළා ගීයක්. ඒ ගීයත් ඉතින් මේ මාතෘකාව ඇතුලේ තියෙන්න මෙපාය නේද? අපි බලමු. හැබැයි මා කියන්නේ මේක අංග සම්පූර්ණයි කියලා. තවත් තියෙනවා. මට හම්බ වෙච්ච මට උදව් කළා අපේ හම්දුරනේ සෑහෙන පිරිසක්. මම මුණු පොතේ Facebook එකේ දැම්මහම මේ තනිකම ගැන කියවන සින්දු මතක් කරන්නයි කියලා දානවා කියන්නේ එක පෙළට දාලා නන් ටික කියන්න පුළුවන් නම් වටිනවා. සෑහෙන ගානක් බලන්න මේ උනන්දුව ගීත සෑහෙන ගානක් මතක් කරලා තියුණා. ඒවත් ප්‍රයෝජනෙට අරගෙන ගීතමාලාව සකස් කළේ. හැබැයි මේ ගීතමාලාව වෙන කොහෙවත් හදන්න බෑ. මම මේක කියන්නේ ස්වාධීන රූපවාහිනිය ගැන ආඩම්බරයකින්. මේවා තියෙන්නේ අපි ළඟ විතරයි. ඔය මුල් ටිකක් දකින්න නැති මොහොතින් බික් මහත්මයා එච්.ආර්. ජෝතිපාල මහත්තයා මෙහෙ විතරයි. ඔය රූප රාමහර සින්දු මේ අහනකොට ඒ හඬෙන් අඳුරගත්ත හැකි මිසක් රුවෙන් අඳුරන්න බෑ. සමහර ඒවා මේ ටිකත් බලලයිමුකෝ. ආරත බැත්තම නොවැසි තල වැඩි තනිකම හිත වැඩි පොද වැත්තේ එකම කුඩය යත තෙරපි තෙරපි අර යුවලක් යන හැද මමත් ඔහොම කිය හැටි මතකයි මට හොඳ හැටි මතකයි
महावत्तक पेर निमित्त के निन्वा काउलुव अतरिं हिरिकद एन्वा तनी वेन्नत मगीलुवे उरुदु पालुवेन रगिन यन्न सुंदुरिये ओवी सुवनवा लगिन जीवितये तनी मांसल अतर मंगवेला उदे कलाव सुतुम हेलन अजवत सनहा अतीतये किलिगिय तत्सुत रगेन जली वदिन तनी बेला से तिरुतनी बेलातुरा गलू गंगुलक अदरियला उपमय सोया आवे दामा तनी रोए नदी गियाए हैं गुमन मेही यलिमा अनाथ उतुरा गलाय संवेदना को मातु आदरे को मापेतु मग अमल विसो दोर हरे हुंद पारिस में इंद पां मम दीपां करे लता हुले नुपे से उब मूदु करे तादरे सौसिरी सेफ मात हर अद विनतक अदिला पिन मद तनिकम तनियट मगे पैल तुल रंदिला वितु सितु अम्रु वैनी उब को तनद मितुरनी सीन लोवे मा अद तनिविनवा सिति विली सयुरु तिरे नुबट कारिनत मगे दुकट मम नुबट कारी नेत मगे दुकट मम भी पदवेली मट एपा उबे असरली बिंदक अदवेदना दिनवा सुमत लंबीरुन गन्ना अमरुन एतत एक रंग हिंदारु पाने तनिकला पाने तनिकला पाने तनिकला बोडिये पाने तनिकला यमने तनिकम देनिना मुहूर्त सित इकी गसा उतनक सिटियत मामल दवसत मगिलंग तनियत इनु मैंवी मगिलंग तनियत इनु मैंवी कंदुल इतिन समावेयन अपि विन विमु अद हवसत मगी गितलत एनवा सिरिया हने तनी रखी
තරු පොඩි බැබැලෙන්නේ විල තනියට මල් පොඩි පුදින්නේ රැය තනියට කනකොක් හඳ දෙන්නේ මගේ තනියට කවුරුන් දෙන්න මටයි මගේ හිතටයි හැලපෙන්න ඉඩ දෙන්න මටයි මගේ නිතටයි සංගීතනියම වහිනා කල සරසවි බිමතෙනෙන්ද උඩේ යටින් ඔබ යන කල එපාතනිය දැනෙන්ද අන්තානට පායන අද ලස්සනයිද කියන්න සිරකුසා සිසිලියා දුපතේ කතානියා චිනෝවා මෙසිනා ඔබට මාරැවටුණා වෙරෝනා මරීනා කර්මෙලා තෙරේසා ප්‍රොන්තු මං ඉතාලියේ තනිවුණා කූමු මං ඉතාලියේ තනිවුණා එයා තනි වෙලා තියෙන ඉතාලිය අපේ හැමදෙරෙම කොහෙවත් තනි වෙලා නැහැ නේද පන්සල තනි වුණා වගේ හිතුවට තැන් තියනවාද පන්සලයි තමයි පන්සලයි තමයි හසන්ත මහත්තයා ඔය තනිකම කියලා කියන එක සහ තනිකමත් එක්ක වෙන වෙන දේවලුත් අපිට තියෙනවා දැන් ඔය තනි ඖෂධ කියලා જાතියක් තියෙනවා ආයුර්වේද වෛද්‍ය විද්‍යාවේ කේවල ඖෂධ කියලා જાතියක් තියෙනවා දැන් ඔය රත්නිතුල් එහෙම ගත්තාම සමහර බේත් සමහර ඖෂධවලට ඒ බේත විතර ඒකට සිංහලේ කියන්නේ ඔය තනි ඖෂධයේ බේත් කියලා එහෙම ඒ තනි කියලා කියන එක වටිනාකම් දුන්නු අවස්ථා ගොඩාක් තියෙනවා දැන් ඔය තනිකම එහෙම නැත්තම් හුදකලාව කියලා කියන එක අපි ගීත සාහිත්‍යයෙන් අත්දැක්කනේ තවත් ඇති ඔබතුමා කිව්වා වගේ අපිට හරි ලස්සන එකතුවක් ඇවිදින් තියෙනවා ගීත සමුච්චයක් මේ මාතෘකාව දොරමඩලාවට ගෙනාපු නිසා හැබැයි සමාජය සමාජයක් වශයෙන් ප්‍රවර්ධනය වීගෙන යනකොට 20 වෙනි සියවසේ දාර්ශනික කේන්ද්‍රය වෙලා තියෙන මේ තනිකම තමයි සාහිත්‍ය නිර්මාණ දර්ශනවාද විතරක් නෙවෙයි දේශපාලනයේ පවා ගොඩනැගිලා තියෙන්නේ ඒ තනිකම සහ හුදකලාව කියන මාතෘකාවට තමයි. කාල් මාක්ස් දේශනාව පටන් ගන්නෙ. එහෙම නැත්නම් කාල් මාක්ස් මේ පන්ති ක්‍රමය හඳුනාගන්නේ පන්ති ක්‍රමයට පෙර මානවයාගේ හුදකලා භාවය සමාජ පද්ධතියෙන් වියුක්තව සංයුක්තව සහ වියුක්තව එන විග්‍රහය පදනම් කරගෙන දැන් අපි උදාහරණයක් වශයෙන් ගත්තොත් එහෙම සාම්ප්‍රදායික අපේ රටේ සම්ප්‍රදාය සමාජයත් සාම්ප්‍රදායික සමාජයත් නූතන සමාජයත් මේක මේ විදිහට විග්‍රහ කරන්න පුළුවන් ඉස්සර තිබුණේ ජාලබද්ධ සමාජයක් දැන් තියෙන්නේ චත්‍රාකාර සමාජයක් ඒ විදිහට විග්‍රහ කරන්න පුළුවන් ජාලබද්ධ සමාජය කියලා කියන්නේ ජාල කියන්නේ දැල දැලක් එළපුවාම ඒ එළපු දැලක නූලක් වෙනම තනි කරලා ගන්න බෑ එක නූලකින් අදිනකොට මුළු දැලම එනවා ඒක තමයි ජාලබද්ධ සමාජයක ස්වභාවය එදා ඒ කියන්නේ මීට අවුරුදු 60 70කට පෙර ගම්මක අදටත් ඇතැම් ගම්මානවල එහෙම තමයි කිසි පුද්ගලයෙක් හුදකලා නැහැ සීමා නැහැ මායිම් නැහැ මායිම් ගලක් මායිම් කණුවක්වත් නැහැ
එතකොට පවුලක් වශයෙන් ජීවත් වෙනවා මුළු ගමම එකක් වශයෙන් ජීවත් වෙනවා කිසි මිනිහෙකුට තනි වෙන්න ඉඩක් නැහැ තනි වෙන්න ඉඩ හසර කියලා කියන දෙකම නැහැ ඉඩකුත් නැහැ හසරකුත් නැහැ මාර්ගයක් නැහැ එහෙම වෙච්චාම ඒ සමාජයේ ජාලබද්ධ සමාජයක් කාට හරි කරදරයක් වුණාම ඔක්කොම එකට එතෙන්ට එකතු වෙනවා මල ගයක් මගුල් ගයක් විතරක් නෙමෙයි පොල් අතු බඳින්න ඕනේ වුණත් ගෙදරකට වෙන උදව්වක් ඕනේ වුණත් අපි හිතමුකෝ ගොයන් කయ్య කියලා ගොයන් කయ్య වුණත් හුදකලා භාවයක් නැහැ ඒක ඒ සමාජයේ ස්වභාවය දැන් අද ගත්තොත් එහෙම අද සමාජයේ චත්‍රාකාර සමාජයක් වගේ කියලා කියන්න පුළුවන් ඒ විදිහට නම් කරන්න පුළුවන් චත්‍ර කියන්නේ කුඩේට කුඩේක මිට එකයි නන ගොඩයිනේ එතර කුඩේ මෙහෙම ගහපුවාම එකයි බිම වදින්නේ. හැබැයි උඩට ගියාම හතර වටේටම අට වටේටම දස අතේටම විහිදිලා තියෙනවා. ඒ හින්දා තමයි අල්ලපු ගෙදර එක්කෙනා අඳුනන්නෙත් නැති, ඉස්සරහා ගෙදර එක්කෙනා එක්ක කතා කරන්නෙත් නැති, පිටිපස්ස ගෙදර ඉන්නේ කවුද කියන්න දන්නෙත් නැති, වම් පැත්තේ ගෙදර ඉන්න එක්කෙනා එක්ක අමනාපකම් තියෙන හොඟක් දෙනා අන්තර්ජාලයෙන් බොහෝ දෙනා එක්ක ආශ්‍රය නිශ්‍රය කරන්නේ. එතකොට මේක කුඩයක් වගේ මහ පොළොවේ තියෙන එක තැනයි හැබැයි අන්තර්ජාලයෙන් බොහෝ දෙනා ආශ්‍රය කරන දැන් මේ හුදකලාභාවය විසින් මොකද්ද වෙලා තින්නේ ඇත්තම කිව්වොත් මිනිසා හුදකලා වීම ස්වේච්ඡාවෙන් කරගෙන තියෙන දෙයක් බවට තමයි මේකෙ පෙන්නුම් කරන්නේ අපි හතර වටේටම බිත්ති බැඳගෙන හොඳට අවුව වැටෙන හුලං හමන තැනක හතර වටේට බිත්ති බැඳගෙන ඇතුලේ AC කරගෙන ජීවත් වෙන జాතියක් නේ. එතකොට ආන් එහෙම හුදකලා ඒ තරමටම අපි හුදකලා වෙන්න කැමති. සාමාන්‍යයෙන් මිනිස්සු ගෙවල් හදලා ගේ වටේට තාප්පෙ දාලා තාප්පෙට ගේට්ටුව දාලා ගේට්ටුවට ඉබ්බ දාලා ඉබ්බට යතුරු දාලා යතුරු ලාච්චුවට දාලා ලාච්චුවට යතුරු දාලා අපි අපේ පාඩුවේ කාටත් කරදරයක් නැහැ මේ ඉන්න ටිකේ හොඳට ඉන්නවා කියලා ඉන්නවා. ඇත්තට මිනිහෙකුට එච්චරට හුදකලා වෙන්න ඕනද? ඒ කියන්නේ මම හිතන්නේ අපේ ජේෂ්ඨ මහාචාර්යතුමිය විග්‍රහ කරයි ඒකට අදාළ ඉංග්‍රීසි වචනත් එක්ක සමාජ භීතිකාවක් තරමක ෆෝබියාවක් එහෙමත් නැත්නම් මිනිස්සුන්ට මූණ දෙන්න තියෙන නොහැකියාව සමාජ භීතිකාව එහෙමත් නැත්නම් කණ්ඩායම් වලට තියෙන බීතිකාව වගේ බීතිකාවකින් පෙළෙන එක හොඳ තත්ත්වයක් නෙමෙයි තියෙන්නේ. මිනිස්සු ඒ විදිහට හුදකලා වෙනව නම් එහෙම හුදකලා වෙන්න කැමති නම් ඒක එච්චර සමාජයට වටිනා දෙයක් එකහු කරන්නේ නැහැ. අපි දන්නවා ඔය මේ විරාගය නවකතාවේ අරවින්දලාගේ සමාජයක් තිබුණානේ. ඒ විරාගයේ නවකතාවේ කියාපු මාටින් වික්‍රමසිංහයන් මවාපු අරවින්දලාගේ සමාජය අන්න එහෙම සමාජයක්. ඒ අය පරාජිත චරිත. ඒ මානසික පරාජයක් ඇතුව ස්වේච්ඡා පරාජයක් බවට පත් වෙච්ච සමාජය ඇතුලේ පරාජිත භාවයේ ජයග්‍රහණයක්සේ සලකාගෙන ඉන්න චරිත තියෙනවා. එහෙම චරිත තමයි ඔය සමහර අම්මලා තාත්තලා තමන්ගේ දරුවව අගය කරන්න කතා කරනවා. ඔය අපේ ළමයා එහෙම ඔය කවුරුත් එක්ක ආශ්‍රයක් නැහැනේ අනේ ගෙදරටම වෙලා තමයි ඉන්නේ කියලා අගය කරනවා. ඒ අගය කිරීම මත අද වෙනකොට බෙලහීන සමාජයන් ගොඩනගලා තියෙනවා. දැන් ඇත්තම කිව්වොත් ආචාර්යතුමනි අපේ විශ්වවිද්‍යාලය පද්ධතිය ගත්තාම විශ්වවිද්‍යාලයේවල දරුවෝ හරීම කණ්ඩායම් හැංගීමකින් කටයුතු කරන කණ්ඩායම් ශීලී මේ හොඳ ළමයි. හැබැයි සමහර ළමයි කොහමද කියන්නේ අර අල වෙනවා කියන්නේ දිය වෙන්නේ නැහැ. දිය වෙන්නේ අල වගේ ගුලි වෙලා ඉන්නවා. ඒ කියලා කියන්නේ ගෑනු ළමයි පිරිමි ළමයි වශයෙන් එකතු වෙන්නෙත් නැහැ. පිරිමි ළමයි ගෑනු ළමයි වශයෙන් එකතු වෙන්නෙත් නැහැ. ඒ තැනත්තා භාෂාවෙන් හුදකලා වෙලා සමාජ තනතුරෙන් තත්ත්වෙන් හුදකලා වෙලා අර ස්ටේටස් කියන්නේ ස්ටේටස් වලින් තත්ත්වයන්ගෙන් හුදකලා වෙලා ඇඳුමින් හුදකලා වෙලා කතාබහෙන් හුදකලා වෙලා එහෙම ළමයි ජීවත් වෙන්නේ මානසික පීඩාවකින්. මට යාළුවෝ නැ මට ආශ්‍රය කරන්න කෙනෙක් නැ. අපි දන්නවා විශ්වවිද්‍යාලයට එන සමහර ළමයි
අතරින් සමහර කෙනෙක් විශ්වවිද්‍යාලයේ අධ්‍යාපනය අතාරින. විශ්වවිද්‍යාලයේ අධ්‍යාපනය අතාරින්නේ ඇයි? ඒ ළමයා සාමාන්‍ය පෙළ උසස් පෙළ දක්වාම තනියම හදලා විශ්වාස කරන්න සමහර ගෑනු ළමයි ඉන්නවා. ඒ ළමයින්ව උසස් පෙළ පෞද්ගලික පන්තියට ගිහින් තියෙන්නේ අම්මා එක්ක විතරයි. අම්මා නැත්තම් ජීවිතයක් නැහැ. තාත්තා නැත්තම් ජීවිතයක් නැහැ. සමහර පිරිමි ළමයිනුත් ඉන්නවා ඒ විදිහට. ඒ තරමටම හුදකලා කරනු ලැබ ජීවිතේ හුදකලාව පුරුදු කරලා. ඒතර ඒ ළමයාට සමාජයක් නැති වෙනවා. ඒ හින්දා අර කැමැත් හුදකලාවේ ආස්වාදය විඳීම කියන්නේ එක කාරණාවක්. ඒ වගේම හුදකලාවෙන් සිද්ධ වීම කියන්නේ තව කාරණාවක්. බලහත්කාර හුදකලාකරණයේ ගොදුරක් බවට පත් වෙනවා කියන්නේ වෙන කාරණාවක්. මම මේ කියන්නේ බලහත්කාර හුදකලාකරණයේ ගොදුරක් බවට දරුවන් පත් වෙච්චාම ඒ දරුවන්ට ඇත්තට ජීවිතයක් නැහැ. සමහර අධ්‍යාපනික ආයතන විසින් සමාජයක් වශයෙන් ඒ පුද්ගලයන් හුදකලාකරණයට ලක් කරනවා. එතකොට ඔහුට සිංහල සමාජයේ සිංහල බෑ. දෙමළ සමාජයේ දෙමළ බෑ. එතන ආගමික සමාජය අතරත් මුහු වෙන්න බෑ. ගැමියන් සමග මුහු වෙන්න කිසිදු හැකියාවක් නැහැ. නගරයේ ජීවත් වෙලා තියෙන්නේ. හැබැයි නගරයේ කාරුත් එක්ක ආශ්‍රය කරලා නැති නිසා නාගරික සමාජයකුත් නැහැ. එහෙම තැනැත්තෙකුට පෞල් ජීවිතයක් ගත කරන්න අමාරු වෙනවා. සමහර අය ඉන්නවා විශ්වාස කරනවද කඩේකට ගිහිල්ලා බඩුවක් ගේන්න දන්නේ නැති අය අපේ සමාජයේ දැන් ඉන්නවා. තේකොළ ටිකක් දාලා සීනි ටිකක් දාලා කහට එකක් හදාගෙන වතුර එකක් රත් කරගෙන තේ එකක් බොන්න දන්නේ නැති අය අපේ සමාජයේ ඕන තරම් ඉන්නවා. රෙද්දක් හොදගන්න වනා ගන්න දන්නේ නැති තරමට හුදකලා වෙච්ච අය අපේ සමාජයේ ඉන්නවා. කොටින්ම කියනවා නම් අන්තර්ජාලයේ ඇප්ස් නොමැතිව හුස්ම ගන්න බැරි ළමයි අද මේ ලෝකේ ඉන්නවා. ඒ තරමටම හුදකලාභාවය හුදකලා කරනු ලබන බලහත්කාර හුදකලාභාවයේ ගෝචරයන් බවට පත් වෙලා තියෙන එක හින්දා හුදකලාව මනෝරෝගයක් හැටියට සලකන්න පුළුවන් සමහර කෙනෙකුට. ඇත්තටම සියදි විනසා ගැනීම, මද්ද්‍රව්‍ය වලට පෙළඹවීම, ජීවිත අපේක්ෂා බංගත්වයට පත්වීම කියලා කියන කාරණා මේවත් එක සාකච්ඡා කරන්න ඕනේ මාතෘකා. විශාල සාහිත්‍යයක් ලෝකයේ නිර්මාණය වෙලා තියෙන හුදකලාභාවයක. සමහරු තනි වෙනවා, සමහරු තනි කරනවා. පැහැදිලිව සත්‍ය ගැන කිව්වා. සමහරු තනි කරන්නේ හේතු ඇතුව. තනි කරලා ගහන්න වරෙන්කො තනියම ඉතින් එහෙම කත්තරක් තියෙනුනේ පාසල් ළමයි අතර. එන තනි කරලා පහර දෙන්න ඒක සමාජයේ තියෙනවා. ඒක විවිධ තැන්වල විවිධ ආකාරයෙන් තියෙනවා. සරසවියේ වෙන්න පුළුවන්, පාසලේ වෙන්න පුළුවන්, ආයතනවල, කාර්යාලවල නේ තනි කරලා ගහනවා. සමාජයේ විසින් රැකිය යුතු අය තනි කරලා ගහන තැන් දැන් තරම් තියෙනවා. ඇල්බෙයා කැමුගේ පිටස්තරයා කියන නවකතාව බලපම අවුට්සයිඩර් පිටස්තරයා කියන නවකතාව ගත්තාම කොහමද පටන් ගන්න? අපේ අම්මා මැරිලා ඊයේද කොහෙද ඊයේද අදද වෙන්න ඇති කියලා තමයි පටන් ගන්න. දැන් බලන්නකො සමාජ ඛේදවාචකය. සමාජ ඛේදවාචකය කොච්චරද කියනවනම් අපේ අම්මා මැරිලා ඊයේද අදද කොහෙද කියලා කිව්වම මේ මිනිස්යාගේ හුදකලාභාවය කොච්චරද කියලා. ආන් එහෙම සාහිත්‍යයක් ගොඩ නැගුණා. ඒ විරාගයේ අරවින්දලාට උත්තර හැටියට තමයි ගුණදාස අමරසේකර ශූරීන්ට කරුමක්කාරයෝ ගෙනල්ලා සෝමක්කලගේ කතා ගොඩ නැගුවේ, විමලලාගේ රණතුංගලාගේ කතා පස්සේ කාලේ ගොඩ නැගුණා. ඉතින් මේ මහා සාහිත්‍යයේ ගොඩ නැගින්න ඔය කියන හුදකලාව කියන මාතෘකාව පාදක කරගෙන තමයි. සමහර චරිත ඉන්නවා බැලූ බැල්මට හුදකලාව ඉන්න. බැලූ බැල්මට තනියම ඉන්නේ බාණ්ඩෝ, තනියමයි මෙයා කිව්වට. හැබැයි ලෝකෙත් එක්ක වැඩ. අර ඔබවහන්සේ කිව්වා වගේම අන්තර්ජාලයත් එක්ක එයාට තනියක් නෑ. හුදකලාව නෙමෙයි ලෝකෙත් එක්ක වැඩ. එයා ඇමරිකාවද, රුසියාවද, ජපානේද එක්ක වැඩ. අපිට බෙන්නේ මෙයා තනියෙන් කියලා. ඉතින් අද ලෝකේ මේ තනිකම හුදකලාව කියන එක බලන්න ඕන පැති ගණනාවක් තියෙනවා. මේ නවීකරණයත් එක්ක මේකට මොකද වෙන්නේ?
අද මේ පාළුව තනිකම උදකලාව නැති කරගන්න මෙවලම් රසක් ඇවිල්ලා තියෙනවා. තනිකම නැති කරගන්න විදි ඉස්සර තිබුණු පාරම්පරික සාම්ප්‍රදායික ක්‍රම නෙමෙයි අද මිනිසුන්ට. තනිකමට බොහෝ දේ තනිය මකන්න බොහෝ දේවල් තියෙන කාලෙක අපි තනිකම ගැන කතා කරන අපට අමතුමක් තියෙනවා. ආයිබුවන්. ආයිබුවන්. සන්ත මහත්මයා මම තිස්ස සෙනවිරත්න මේ තනිකම හුදකලා වීම කියනකොටම මතක් වෙන්නේ බොහෝ දෙනෙකුට මේ බිඳ වැටිච්ච මානසිකත්වයක්. හැබැයි මේ ගුණාත්මක භාවය ශිල්පීයමය වශයෙන් උපයෝග කරගන්න විශේෂ පැත්තක් තියෙනවා. පරිශ්‍රණය සංවර්ධනය මේකට අත්‍යවශ්‍යයි. එතකොට මේ පරිශකෙක් කියන කෙනා තනතුරෙන් නෙමෙයි පරිශ්‍රණයේ යෙදෙන කෙනා පරිශකෙක් බොහොම අයිසොලේටඩ් යා බොහොම රිසර්ව්ඩ් කියයි. අමාර කෙනෙක් කියයි මේ හරිම පර්ෆෙක්ට්ලි සයිලන්ට් එමිනෝ පේන්නේ නැහැ කතා කරන්නේ. හැබැයි මෙයා කතා කරන්න පුළුවන්. මෙයා කතා කරන්නේ යාගේ වැඩේ නිර්මාණය ඉවර කළා. මහා පෞරුෂයකනේ ගොඩනගන්න වසර ගණනාවක් වෙන්න පුළුවන්. දහමිනුත් මේක පේනවා. ඒකට චැලෙන්ජ් එකක්. මේ චැලෙන්ජින් මෙන්ටැලිටි කියන එක අපේ අධ්‍යාපනය තුලින් කොච්චර දීලා තියෙනවද කියන එක ප්‍රශ්නයක්. හැබැයි ඒ අය ඉන්නවා. අර හසන්ත මහත්තයා මතක් කරා වගේ සමහරට වෘත්තිය වෙන්න පුළුවන්. තමන්ට පහර දෙනවා. නමුත් තමන්ගේ අරමුණ තව කෙනෙක් එක්ක ගැටෙන්නේ නෙමෙයි. තමන්ගේ අරමුණ සඳහා. එතකොට මේ චැලෙන්ජ් එකක් තියෙන කෙනා අපි හිතමු අද සිස්ටම් චේන්ජ් එකක් ගැන කතා කරනවා. මේකට එතකොට උත්තර දෙන්න පිටරටින් කොහිවත් ගායගෙන ඉන්න ඕනේ අපේ අය ඉන්නවා. එතකොට අපි බුදුදහමේ අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේ මේ ඉර්ධිපාද කියන එක ඡන්ද චිත්ත විරිය විමංශ මේ විරිය ඉර්ධිපාදයත් එක්ක සිත එකඟ කරගත්ත කෙනා ඒ තමන්ටත් අනුන්ටත් මෙලොවටත් පරලොවටත් හොඳ දෙයක් කරන්න. එයාට මේ බ්‍රේන් වේව් එක එනවා. එයා හැම තිස්සෙම මේකත් එක්ක ඉන්නේ. එතකොට ඒක හොඳ දෙයකටමයි යන්නේ. අර ධම්මෝ හවේ රක්ඛති ධම්මචාරී කියන්නේ එහෙමයි. හැබැයි මේ තව පැත්තක් තියෙනවා රටක මේ පාලනමය පැත්තෙන් බලන්න ඕනේ. දැන් මේ දැක්ම බිහි වෙන්නේ ඒ දැනුම සහ අත්දැකීම ක්‍රියාත්මක කරන්න උත්සාහ කරන අර තියෙන බුදුදහමේ ඉර්ධිපාදමයි. ඒකත් එක්ක යන අයට මේක අභිප්‍රේරණය වෙන්නේ නේ රටේ පැහැදිලිව. මොකද මේ දැක්ම තුලින් නිර්මාණය වෙන දේවල් පරිභෝජනය කරනවා. ඒක අලෙවි කරනවා. ඒක හොඳයි. දැන් බුදුරජාණන් වහන්සේගේ සූත්‍ර ටික ගහලා කැසට් කොච්චර ගහනවා. නමුත් අර නිර්මාණය කරන කෙනාට වටිනාකමක් මම කියන්නේ බුදුරජාණන් වහන්සේ මේ සම කරන්නේ මේ නිර්මාණය කරන අය රටක බොහොම වටින පිරිසක්. හොඳයි. පැහැදිලි. ඔව්. පැහැදිලි. බොහොම සුද්ධි තිස්ස මහත්තයා. අපි තනිකම සහ තනියම ගැනයි කතා කරන්නේ මාතෘකාව ඒකයි. මට අවසන් වෙන්න පාලක මැදිරියන්ට පාලක මැදිරිය මගින් නිකුත් කරන පණිවිඩ කීපයක් සඳහා. සීවිලක් ඇසි දිසි සරසවි පින්දින දොරින් දොරට දොර මඩලාවයි. තනිකම සහ තනියම එක තමයි අපේ මාතෘකාව. මේ මාතෘකාව ඇතුලේ ධනාත්මක පැත්තක් තියෙනවා, ඍණාත්මක පැත්තක් තියෙනවා, ගුණාත්මක පැත්තකුත් තියෙනවා, නිර්මාණාත්මක පැත්තකුත් තියෙනවා. ඒ තනිකමත් එක්ක තියෙන නිර්මාණාත්මක පැත්ත ගීතවලින් හොඳට කදිමට පැහැදිලි වුණා. ආචාර්ය ජයන්ත වත්විදාන මහත්තයා, මං හිතන්නේ එක වටයක් ගියා අපි මේ තනිකමත් එක්ක තනියත් එක්ක. දැන් ස්වාමීන් වහන්සේ පැහැදිලි කරා මේ වටේදී මේ අර සමාජයේ ඇතිවෙච්ච වෙනස්කම පිළිබඳව, ඒ කාලේ සමාජයේ සහ වර්තමාන සමාජයේ පිළිබඳව. ඔබත් හසන්ත මහත්තයත් එකතු කරලා තාක්ෂණය කොහොමද ආවේ කියලත්, ඒ කාලේ වගේ නෙමෙයි නේද කියලා. ඉතින් ස්වාමීන් වහන්සේ කිව්වා වගේ අපේත් පුංචි කාලේ මේ ළඟ වුණාට ඒවා ගම්මාන ඒවැදී අර හැම ගමේ කෙනෙක්ම දන්නවා එක්කෙනෙකට කෙනා. ඕනෑම වත්තකට ඇතුළු වුණත් මේ අහවලා කියලා දන්නවා. ඒ නිසා ඒක හුදකලාවක් නෑ. වෙලේදී, ගොඩදී, වත්තේදී, කමතේදී හැම තැනකම හුදකලාවක් නෑ. ඉතින් නාගරීකරණයත් එක්ක තමයි අර ස්වාමීන් වහන්සේ කියපු වෙනස ඇති වෙන්නේ. මහා පිරිසක් ආවට අපේ වැතිවෙච්ච සමාජයේ මේ වෙනසත් නිසා දන්නේ නැහැ. අල්ලපු ගෙදර කෙනාගෙනවත් කවුරුත් දන්නේ නැහැ. ඉතින් සමහර අය කියන්නේ කාරි හොඳයි, ඉස්සර වගේ මේ හැම එකටම අත දාන්නේ නැහැ අනිත් අය, අපිට අපේ විදිහට ජීවත් වෙන්න පුළුවන් කියලා. නමුත් ඒක තුල තමයි ඔය හුදකලා කරන්නේ ආවේ. ඉතින් ඒක පැහැදිලිව පෙන්නලා තියෙනවා නගරයේ හුදකලා බව, නැත්තම් ඔය තනිවීම කියන එක, ලෝන්ලිනස් කියන එක වැඩි ගමට වඩා කියන එක. ඒ හින්දා තමයි මං හිතන්නේ සේකර බය වුණේ
මේ රදාවාන ඉඳලා කොළඹට එනකොට මේ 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 වල හේවුඩ් එකට එනකොට එයා දැක්ක වේගයෙන් ලයිට් කණු යනවා වගේ ගම පැත්තට. එයා බය වුණා මේ නගරේ ගමට යනවා වගේ මේ මගේ ගමට එහෙම ගියොත් ඒකත් නගරයක් වෙයි කියලා. අර බලන්නේ රූපකයේ සීකර කොහොමද පාවිච්චි කරේ කියලා. ඕක අපි කවුරුත් දකින දෙයක්. නමුත් ඒක වෙනස් විදිහකට එයා දැක්ක හැටි. ඉතින් දැන් ඔය ඔය අපේ මේ මේ හුදකලාකරණය අද පවතින හසන්ත මහත්මයා කියපු මේ තාක්ෂණය හරහා නැති වෙනවද නැද්ද කියන ප්‍රශ්නයට අපි මුහුණ දීලා තියෙනවා. මොකද මේක අලුත් අත්දැකීමක්නේ. දැන් මේ ඒ කාලේ හිටපු යාළුවෝ කීප දෙනා වගේ නෙමෙයි. දැන් එක්කෙනෙකුට යාළුවෝ 100ක් 200ක් 300ක් සමහර විට 1000 ගණන් හසන්ත මහත්මයා ඇති විශාල ගණක් ඇති වෙයි නේද? ප්‍රශ්නයක් තියෙනවා. ඔය ඉන්න අය යාළුවෝද කියන එක. ඒක ප්‍රශ්නයක් තියෙනවා. දැන් ඔක විද්‍යාඥයෝ මෑත කාලේ පර්යේෂණ ගණනාවක වාර්තා තියෙනවා මෙතුමිය ගාව ඇති විස්තර වැඩිපුර. ඉතින් අපි කාටත් නිකන් තේරන විදිහ බැලුවොත් එක්සත් ජනපදයේ එක්සත් රාජධානීත් කියන දෙකේ කරපු පර්යේෂණ කීපයක්ම අපිට පේන්න තියෙනවා දකිනවා. ඒක පෙන්නල තියෙන එකක් තමයි මේ දැන් අවුරුදු 10කට 15කට ඉස්සෙල්ලට වඩා දැන් යාළුව ප්‍රමාණය අඩු වෙලා තියෙනවා කියන එක. ඉස්සර යාළුව 4ක් කීපයක් නේද, දැන් ඉන්නේ 2යි කියන එක, 3යි කියන එක. ඒක එන්න අඩු වෙනවා කියන එක. ඉතින් දැන් ඒගොල්ලෝ කියන්නේ මේ ඔය අන්තර්ජාලය හරහා සමාජ මාධ්‍ය හරහා ඉන්න යාළුවෝ අපිට මේ භෞතික වශයෙන් ආශ්‍රය කරන යාළුවෙක්ගෙන් අපිට ලැබෙන තෘප්තිය දෙන්නේ නැහැ කියන එක. ඒක හරි ප්‍රබල සොයා ගැනීමක්. මම දන්නේ ඒකට තව දේවල් ඇති, මෙතුමිල ගාව ඇති, අපි ඊළඟට කතා කරමු. ඔය පෙන්සිල්වේනියාවේ මෙලිස්සා කියන විද්‍යාඥවරිය කරපු පර්යේෂණයක් මම කියව පහුගිය කාලේ. ඇය කියන්නේ සමාජ මාධ්‍ය භාවිතා කරන අයට මේ තනිකම වැඩි කියලා. වැඩි වැඩියෙන් යාළුව හිටියට ඒකේ එයාට තනිකම වැඩි සහ තනිකම නිසා හටගන්න මානසික ආබාධ, කායික ආබාධ ඒගොල්ලන්ට වැඩි කියලා කියනවා. ඒක හරි පුදුමාකාර දෙයක්. ඒක කොහොමද එහෙම උනේ කියන එක. දැන් හැමදාම පින්තූරයක් එව්වට, ගුඩ් මෝර්නින් කියලා එව්වට, නැත්නම් ගුඩ් නයිට් කිව්වට, පින්තූරයක් එක්ක කොහෙන් හරි තියෙන අන්තර්ජාලයේම පින්තූරයක්. දැන් බලන්න අවුරුදු දවස්වලට නැත්නම් උපන් දිනයකට අවුරුදු දවස්වල හුඟක් දෙනෙක් කරන දේ තමයි එකම මැසේජ් එකක් ලියලා මුළු ලිස්ට් එකටම දානවා එකපාර. මම නම් සාමාන්‍යයෙන් මගේ නමට ආමන්ත්‍රණය නොකරපු එකට උත්තර දෙන්න යන්නේත් නැහැ. මොකද හේතුව ඒකට උත්තර දීලා වැඩකුත් නැහැ. ඔව් සමහර වෙලාවට ඒඔපෙක්කෙනා දන්නෙත් නෑ මට එකක් එව්වද කියලා. එයා කරන්නේ එයාගේ මේල් ලිස්ට් එකට අරක පෝස්ට් කරනවා. ඒක යාළුකමද කියන ප්‍රශ්නයක් ඉනවා. දැන් ඔය තියෙන වචන වලින් කියන ඉමෝජි එකකින් කියන දේ ඇත්තටම එයාගේ යාළුවෙද්ද කියන එක. මම අද අපේ හිටපු ආචාර්යවරයෙකුට කතා කරා, පීඩාධිපතිවරයෙකුට. අවුරුදු ගණනාවකට පස්සේ එක සිද්ධියක් ගැන කතා කරන්නේ, එයාගේ නොම්බරේ හොයන කතා කරා. ඒතුමා මේ අපේ සිසිල් ෆොන්සේක මැතිතුමා අපේ විශ්වවිද්‍යාලේ හිටපු පීඩාධිපතිතුමෙක්. එතුමා කතා කර කොහොමද ජයන්ත කියලා කතා කරපු විදිහ මට තේරුණේ කොච්චර කල් අපි ආශ්‍රය නොකරත්, කොච්චර කල් මේ ෆේස්බුක් එක ඒවා මේවා නොකරට අර බැඳීම අපි ගාව තියෙනව නේද කියන හැඟීමක් එනවා වචනයක් තිබු ගමන්. ඇත්තම යාළුව හසන්ත හුඟක් දෙනෙක් කවදාවත් කතා නොකරට අවශ්‍යතාවයට කතා කරපු ගමන් ඒ අය දක්වන ප්‍රතිචාරය. දැන් සමහර අයනේ කියන්නේ ඔයා හිටියට මුකුත් කතාවක් කරන්නේ නැහැ, කෝල් එකක්වත් දෙන්නේ නැහැ, මැසේජ් එකක් දාන්නේ නැහැ, මන් දාපෙකට උත්තරයක් නැහැ. එහෙම නෙමෙයි යාළුව කියන්නේ. අර තෘප්තිය ගෙන දෙන්නේ යාළුවෙක්ගේ. මොකද මිනිස්සෙකුට කණ්ඩායම් හැඟීමක්, මේ කණ්ඩායම් වාසී සතෙකුට මේ යාළුවෙක්ගේ ස්පර්ශය කියන එක, යාළුවෙක්ගේ හැඟීම කියන එක, යාළුවෙක්ගේ හඬ අතිශය අපිට සුවගෙන දෙනවා. ඉතින් ඒකනේ හදන්නම බැරි භික්ෂුවකට බුදුහාමුදුරු කළේ සමාජයේ භික්ෂු සමාජයේ ඇතුළේ ආව හුදකලා කරන එක කරනවා.
ब्रह्म दंडने दिन इनकोट पारे अनिपत्र हरण पात्र अनिपत हरण संघ समाज अतुलिया हुदकला एक तरंग मानसिक वध्या न्याय किला अभी बुधांद्र एक किया लभन वचन दया वोच्चर सहने कद अभी गिर हिति एक बहु विद्याज्ञ दंट होयागण तीन विद्यट समाज मध्य हर सिद्धवे न्याय की तम या किया अणित तवागणी तीन अपूर्व देव दंग अभी दंग अभी मिनीसा सामजीय सते क्यूवट सामजीय भव अभी एक विना एक विना समहराय मे इंट्रवर्ट ने देवगण विस्तर किया इंट समहराय मे अतुलट हरिच पौरुषतीन ये कमती न्याय वैडिय मे विवृतवेन्न अभी वाणिक दक्कन वोट अभी कहीं दनगन कमती है इतम सुलूपीड़ता यहाँ संबंध आती है समहरा एक्स्ट्रा वर्ट पीट पत्र नमीन हरिम कमती आलू अद हमुना आलू कथा कटो या आय हमुना हाले काल की दी अरे भूम मे समीपत्न विशाल आलू पीट सको इतने सह अभी एक विना तीन सामज में बवत विना सर समाज गति तीन समाज में गति तीन बड़ी कैनिक तमिल नुदक लाभ अडवें तमिल विवाह संधा इकमेंट अब हुदक लाभ इकमेंट बेदगा विवाह संधा इकमिंग अरे हुदक लाभ नति हुदक लाभ पीड़ा नोवी दिन आगे अभी स्वयागनीम तीन बेलू बेल मेट पेन वाड अभ्यंतर विना अरे स्वयागनीम मेलिस्सा स्वयागनीम पेनसिल्वेनिया विश्वविद्यालय अभी मेतन अहल बलम एक हरी सलकिरी तेना अपे तरुण लिताने अभी हम आलू इनो अपे देव तृप्ति तेनो की एक पेनल तीनो मे मिलेनियम जनरेशन मे अलूत्म जनरेशन तमला यालू नतिकमी पीड़ा दी उदकला भय बडियम पीड़ा दी एस हटगंड नो एक मानसिक आबादी दंग हसंत महत्यो दिमापी रश्मि इसको अभी दाम पास अमाइ पंदाकड़ वा इन्नो एक समहार लाट दिमापी रश्मि तिब्बाम दिमापियो कीन देवा अमाइगे नहुत अपी का वहाँति दीवाने अग्रेशन कोई मुका प्रचंड आक्रमणशीली भाव समहार विलावट मे तरुण परंपरा मे या मे बहुम या मे आड़ मे पुंच जनरेशन वैनकोट अर अरवागे देवल निशा समाज मध्य स्क्रीन भावित मेव निशा अर तृप्ति मत नवेन्न पुलवा पड़ी काल खंड दाड़ी दान क्रिकेट गहन इरिया क्रिकेट गहन जील बोल गा अंतिम हवस गेदरी मोन तरह तृप्ति अतिदे हसन मतगे इतकोट मनस कोई तरह सहल विला अभी दाड़ी दागन अभी गेदेट संपूर्ण मन सहल विला ओहे सहल बाबा बीट मुल दवस स्क्रीन की ओबो हिटी अट लबिन तनिकड़ाया दुर्मला बलन तनिकड़ कील वचन गुत्न तनिकड़ो दुर्मला बलन अभी मुनवाड़ी की तनिकड आया विविध दे करना गोविता कटे तो करना तनिकडायात करना विवाह बच्चायात गोविता कटे तो करना इसना पेल रखी इंडिया तनिया तनियम पेल रखी इतक सीपद किव तनिकम नतिकंड यहाँ पेलट हेड किव्वा मैं हाँ पेले किव्वा थिंग वगे सीपद साहित्य अक्मती है निशदस्मेव सीपद निशदस्कर हरगी सीपदेम ताले कीन तनिकम नतिक ये काले तनिक दंग है भाई सीपद की तरुणी उन्े ये स्मार्टफोन का या पहले इन्नो पहले रखी इन्होने साथा है नो अलिया इन्हें का इन्हों में तमा मैं का कड़ागे ने इन्हें का तानिया तानिया इन्हों में तमा ये कहीं दापु ये कामा यादें नहीं है भाई इस तरह महिमनी इस तरह पीले पैदूरो हेने टारग ने आनी हिला पैदूरो मैसेज सेटअप नहीं रटा भी पु अध्यक्ष तमा सी
රටාවයි වරම මොනක්වත් නැහැ ෆොටෝ එක තියෙනවා ෆොටෝ එක තියෙනවා රටාව නැහැ ෆොටෝ තියෙනවා ඒ මොකෝ ලැප් එක අරගෙන තමයි පැලට යන්නේ තනිය මකන්න දැන් ඉස්සර වැඩේ දැන් මුල් කාලේ ඔය පරිගණකේ ආවම අල්මාරි විතර ඕකේ පළමුවෙනි පරිගණකේ ඒ මම ඔය ඇමරිකාවේ ගිය වෙලාවේ තරම් පෙන්නු අටපටනේ ඉස්සර පරිගණක කියනවා මහා කාමර ඕනේ නේ ඒක අරයි යන්න බෑ මේ පැලට වෙලට අරයි යන්න පුළුවන් මේකට ඇවිල්ලා වැඩේ කර හැබැයි මේක දැන් එන්නේ එන්න සූක්ෂම වෙලා නේද ඊට පස්සේ තව ටිකක් කුඩා එකක් ආව එහෙම ඇවිල්ලා ඔක ලැප්ටොප් එකට ඇවිල්ලා පාම් ටොප්ද දැන් මේ ඊට වඩා ඒවත් ඇවිල්ලා ටැබ්ලට්ලා දැන් මේක අතේ තියාගෙන වැඩේ ආ සීපද මේක තියෙනවා සීපද ඈ ප්ලේ කරන්න ඕ ප්ලේ කරලා එද එහෙම යුගයක අපි මේක දැන් අර බලන්න තව එකක් ආව ද ගුවන් විදුලිය අපේ හඳුනන්නේ අපේ රටේ ලොකු පරිවර්තනයක් කරපු සංනිවේදන මෙවලමක්නේ ගුවන් විදුලිය මේ අපිට වඩා ප්‍රබලයි මම හැම විටම මේක කියනවා අපේ මාධ්‍යනේ මම රූපවාහිනී ඉඳන් මේටි කියන්නේ ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථ දැන් ওই පොඩි රේටු එකක් අරන් යන ක්‍රමයක් ආවා දැන් ඉස්සර ওই ගැල් කවි කරත්ත කවි කියලා තියෙනවා එයා කවි කියලා දැන් විදි රේඩියෝ එකක් එල්ලගෙන යන්න එකක් තිබ්බ FM සේවා අරෝමේ වට පස්සේ එයාගේ තනියම කිව්වේ ඒ ටික ඉතින් සින්දු අහන රූපවාහිනී එල්ලගෙන යන්න බෑනේ කරත්තේ මං කියන්නේ ඒ ඉඳන් අපි දුර්වලයි ඇති මේ ලොකු රූපවාහිනී අන්තරයක් අර පැලට අරන් ගිහලා කොහේ බලන්නද හැබැයි ඉතින් රේඩියෝ එක පුළුවන් බැටරි කෑල්ලක් දාලා මේක කරලා එහෙම සින්දු දාලා එහෙම එකයි තනිය මකා ගන්න එක මේ sannivedanayat එක්ක හරි බැඳිච්ච කාරණාවක් එහෙම ක්‍රමවේද දිනා අද ඒක නූතන යුගයේ අපි මේ තනිකම කියන මේ පරණ මාතෘකාවක් ඇත්තටම අලුත් විදිහට කතා කරන්නේ මහාචාර්යතුමී කතා කරන කලින් මට අවසෙන්ද පාලක මැදිරියට පාලක මැදිරිය මගින් නිකුත් කරන පණිවිඩ කීපයක් සඳහා ලක් ඇසි දිසි සරසවි පින්දින දොරින් දොරට දොර මඩලාවයි තනිකම සහ තනියම ඒක තමයි දොර මඩලාවේ මාතෘකාව මහාචාර්යතුමිය තනිකම එදත් තිබුණා අදත් තියෙනවා එදත් තනිකම මකා ගන්නට විවිධ ක්‍රම මිනිසුන්ට තිබුණා අදත් තියෙනවා හැබැයි එදාට වඩා තියෙනවා නූතන තාක්ෂණික පරිවර්තනයත් එක්ක තනිකම මකා ගන්න ක්‍රම බහුල වෙන කාලෙක අපි මේ මාතෘකාව කතා කරන්නේ ඔබතුමිට ඇති පිළිසම දැන් හසන්ත මහත්මයා දැන් තනිකම මකා ගන්න යනවයි කියන්නේ තනිකම තියෙන මිනිස්සුලත් එක ප්‍රශ්නයක් වෙන නිසානේ. ඉතින් අපි නැවතත් මතක් කරගන්න මේ තනිකම කියන එක අපේ හිතට වද දෙන දෙයක්. නමුත් ඇයි මිනිස්සුන් තනිකමට හුරු වෙන්නේ? ඒක ඕනේ වෙන්නේ කියලා අපි ටිකක් බැලුවොත් ජයන්ත මහත්මයාත් කීප වතාවක් කීවා ඒව ගැන. එක හේතුවක් තමයි අපි සමීක්ෂණින් පෙන්නුම් කළා තියෙන දැන් අපේ සමාජය බොහොම සංකීර්ණයිනේ. බොහොම තරගකාරී සංකීර්ණයි යම් කිසි විෂමතාවයකුත් ඇවිල්ලා තියෙනවා සමාජේ. ඔය ඉර්ෂියා වගේ දේවල් බහුල වශයෙන් තියෙනවා. අපි පොඩි කාලේට වඩා එතකොට බොහෝ අයට අනිත් අයගෙන් ඇතිවෙන අත්දැකීම් අමිහිරි වෙන්නට පුළුවන් ඉස්සරට වඩා පොඩි කාලේ පවා දැන් සමහර ළමයි ඉන්නවා ළමයි ළමයි අතර පවා දරුණු ප්‍රශ්න මේ පොඩි ළමයි දැන් මගේ යාළුවෙක් කිව්වා එයාගේ පුතාට මෙතන පොඩි ලොකු ගෙඩියක් වගේ ඇවිල්ලා ડોක්ටර් කිව්වලු යවන්න එපා කියලා ඉස්කෝලෙට නමුත් අම්මා කොළ අනේ මොනවද එහෙම කමක් නැහැ යවමු කියලා කවුරුත් එයාට මොකක් හානියක් කරන්නේ නැහැ කියලා ගිය හැටියම ඒ දරුවගේ හොඳම යාළුවා ටක්ස් ගාලා අර ගෙඩියට එන්න. එන්නේ කයි ජොලියක් ඒකේ ගොලන්ට. ඉතින් එහෙමනම් අපිට පේන්නේ මේ සමාජයේ පොඩි ළමයින් පවා දරුණුයි. ඉතින් ඒ පුද්ගලයන්ට ඒ අද්දකින් ඇවිල්ලා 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 දැන් වෙහෙසයි. ඒ වෙහෙසකම නිසාත් අර සමාජයට යන්න කැමැත්ත අඩු වෙගෙන යනවා. ඒකත් එකක් තියෙනවා. හෙම්බත් වෙලා කට්ටියට. එතකොට හුද කියන්නේ තනිකමට අකමැති වුණත් සමාජයට යන්න බයයි. අනේ දැන් ගිය මොන වගේ ප්‍රශ්නයක් ඇති වෙයිද දන්නේ නැහැ කියලා එයා කොන් වෙන්න පටන් ගන්නවා. එහෙම කොන් වුණ කෙනෙක් හෝ එහෙම නොවුණ කෙනෙක් පවා දැන් ඔය සමාජ මාධ්‍යට සෝෂල් මීඩියා පැත්තට යනවනේ. දැන් මුහුණ පොත කියයි, Instagram කියලා කියයි, YouTube channels කියයි. දැන් මගේ යහළුවෙක් කිව්වා එයාගේ මහත්තයාට තියෙනවා YouTube channel එකක්. ඒක දවසක් දැන් මෙයා රෙකෝඩ් කරන්න සෙට් වෙනකොටම යාගේ යාළුවා කිව්වා මගේ යාළුවා කිව්වා මගේ මහත්තයාට
පුතාව පන්තියට ගෙනියන්න පුළුවන්. හපෝ එහෙම කරන්න බෑ. මගේ දැන් මේ ලයිව් රෙකෝඩින් එකක් කරන්න යන YouTube channel එකේ මගේ ප්‍රේක්ෂකයන් මං එනකම් බලාගෙන ඉන්නවා. එහෙනම් පුතා ගැන නෙවෙයි හිතුවේ තාත්තා. එයත් එක්ක සම්බන්ධ වෙන අර මාධ්‍යයෙන් හරහා සම්බන්ධ වෙන අය. එතකොට අපි පේනවා බොහෝ අය මේ සමාජ මාධ්‍ය හරහා, ඒ කියන්නේ ඩිවයිස් එකකින් තමයි කට්ටිය සම්බන්ධ වෙන්නේ. ඇක්චුවල් සම්බන්ධක කරන්න අපහසුතාවයක් තියෙනවා. අපි දැක්වත් තියෙනවා සමාජයේ සමාජ හැකියාවන් අඩුවක් තියෙනවා. මොකද දැන් අපි සම්බන්ධයක් දැන් මෙහෙම මිත්‍රත්වයක් තියාගන්න නම් ෆිසිකල් දෙයක්, කියන්නේ ලයිව් එකක් තියාගන්න නම් අපි අනිත් කෙනාගේ අඩුපාඩුකම් දරා ගැනීම හැකියාවක් තියෙනවා. දැන් මට මිත්‍රයෙක් ඉන්නවා නම් සමහරට එයා මට අකමැති දේවල් කරන්නට පුළුවන්. හරි වෙලාවට එන්නේ නැති වෙන්න පුළුවන්. SMS එකක් ගෙවුවම හෙට තමයි ඒකට ආන්සර් එකක් දෙන්නේ. ඒවා දරාගෙන හැකියාව අඩු කෙනෙකුට එයාට බෑ මිත්‍රත්වයක් තියාගන්න. දැන් අපි දැක්වලා තියෙන හසන්ත මහත්තයා බොහෝ විට පොඩි ළමයින්ට උනත් දැන් යම්කිසි වයසක කටරොත් ඒව දරා ගන්න අමාරුයි. ඒ නිසා තමයි බොහෝ මතු පිට සම්බන්ධක ඔය Facebook වගේ 5000කට යාළුවෝ ඉන්නවා. රියැක්ෂන් එකක් දානවා, ලයික් එකක් දානවා, හාට් එකක් දානවා, එච්චරයිමයි ඒ සම්බන්ධය. එළියට ගිහිල්ලා මිත්‍රත්වයක් තියාගන්න බෑ. මේ ළඟදී මම ගියා කැෆේ එකකට, ඒතර මත් දැක්ක මගේ යාළුවෙගේ පුතෙක් එනවා. ආවම ෆෝන් එක බලාගෙන මන් දැන් බලාගෙන හිටිය කොහොම හරි වැටෙයිද දන්නෙත් නැහැ කියලා. කොහොම හරි පුටුවක වාඩි වුණා. ටික වෙලාවකට තවත් ළමෙක් එනවා ෆෝන් එකක් අරගෙන. එයාත් ගිහිල්ලා ළමයා ළඟ වාඩි වුණා. දෙකෙනි ඉතින් මිත්‍රයෝ දෙන්නෙක් දෙන්නම මේ ෆෝන් එකේ. තුන්වෙනි ළමයෙකුත් ආවා. එයාත් ගිහිල්ලා කොහොම හරි කාන්දම වගේ අනිත් ළමයා ළඟ වාඩි වුණා. ඊට පස්සෙ ආව මගේ වයස වගේ කෙනෙක් බැයිනේ වගේ ටියුෂන් ටීචර්. එයා ටියුෂන් ටීචර් ආවට පස්සෙ තමයි අර ෆෝන්ස් තුනම බිම තියෙන්නේ. හැබැයි ඒගොල්ලෝ තුන්දම එකට වාඩි වුණේ. හැබැයි කිසිම කතාවක් දුන්නේ නැහැ. කොච්චර දරුණුද කියලා බලන්න. මොකද දැන් කාලේ දරුවන්ට සමාජ සම්බන්ධතා කරගන්න හලෝ හායි හව් ආර් යූ වා කොහොමද ඒ හැකියාව අඩු වෙලා තියෙනවා. ඒකට හේතුව තමයි මේ ඩිවයිස් එකෙම ගිය නිසා. තුන්වෙනි එකක් තමයි මේ තනිකමට හුරු වෙන ස්වභාවයක් තියෙන එක. ජයන්ත මහත්මයා කියෝ වගේ සමහර අයගේ පෞරුෂත්වයේ ගතියක් තියෙනවා. අපි කියන ඉන්ට්‍රෝවර්ට්ස්ලා කියන ඒගොල්ලන්ට බොහෝ අයත් පිරිසත් එක්ක ඉන්නකොට ඒකට බොහොම අපහසුයි. ඒකට යම්කිසි ශරීරමය වෙනස්කමුත් ඇති වෙනවා. ඉතින් ඒගොල්ලන්ට බොහෝ දුරට පාටි සාද එකතු වීම වලට බොහෝ යන්න බෑ. සතියකට සැරයක් යන්න පුළුවන්, මාසයකට සැරයක් යන්න පුළුවන්, වැඩිපුර ඉන්න බෑ කතා කරලා. ඒක යාගේ පෞරුෂත්වයේ දෙයක්. අනිත් පැත්තක තමයි සමහර අය ඉන්නවා එක්ස්ට්‍රෝවර්ට් කියලා. ඒගොල්ලන් කැමති ගොඩක් අයෙක් ඉන්න. පාඩම් කරන්නෙත් කෑම කන්නෙත් හැමතිස්සෙම ගොඩක්. ඉතින් ඒ වගේ පෞරුෂත්වයක් තියෙන කෙනෙක් මිත්‍රශීලී බොහොම. අසාමාන්‍යතාවයක් නෙවෙයි. ඒගොල්ලන්ගේ පෞරුෂත්වයේ හැටින් මේ හේතු නිසා පුද්ගලයන් අර තනි වෙන ස්වභාවයක් තියෙන මොනවා වුණත් අර තනිකම කියන එක තනි වෙන්න යන එක වඩා හොඳ දෙයක් හැටියට නෙවෙයි අපි මනෝවිද්‍යාවේ බලන්නේ. සමහරු තමන් තනියම ඉන්න බව අඟවන ලෝකෙට කියන මේ සමාජ මාධ්‍යවල ඒක අනතුරුදායක වෙච්ච අවස්ථා තියෙනවා. මොකද කෙනෙකුගේ තනිකම තව කෙනෙකුට ආදායම් මාර්ගයක් වෙන්න පුළුවන්, වෙළඳාමක් වෙන්න පුළුවන්. දැන් සමාජ මාධ්‍ය භාවිතයේත් එහෙම තමයි. තනියෙන් ඉන්න අය ඉලක්ක කරගත්ත ව්‍යාපාර තියෙනවා. ඈ ඒගොල්ලන්ගේ ඉලක්කයේ ඒවලවල තනියෙන් ඉන්න අයව. එහෙමයි ඉන්න. ඒ වගේම හොරහතුරෝ හොරුත් බල බල ඉන්න ඒවලවල තනියෙන් ඉන්නේ. මෙව්වා දාගලා ප්‍රසිද්ධ කරගෙන දැන් තනියෙන් ගෙදර ඉන්නේ කියලා ගුවන් විදුලිවල සින්දු ඉල්ලන අය සමහරු කියනවා තියෙනවා. සජීව කියනවා මම තනියෙන් ගෙදර ඉන්නේ කියලා කියපු අවස්ථා තියෙනවා ලංකාවේ. ඈ ඒ තනියෙන් ඉන්න බව ඇඟවීම, ඒ වගේම ආරක්ෂාව කියන කාරණාවේදී මේ නූතන යුගයේ ප්‍රශ්න, විශේෂයෙන් දරුවෝ තනියෙන් ඉන්න කියන එක ප්‍රශ්නයක්, කාන්තාවක් තනියම ඉන්න කියන එක ප්‍රශ්නයක්. ඉතින් මේ තනියම තනිකම කියන එක හරි පරිස්සමට යොදා ගන්න ඕන දෙයක්. අපේ හැමෝටම මට අවශ්‍ය දෙන පාලක මැදිරියන්ට පාලක මැදිරිය මගින් නිකුත් කරන පණිවිඩ කීපයක් සදා. සිරිලක් ඇසි දිසි සරසවි පින්බිම දොරින් තනිකම සහ තනියම, ඒක තමයි මාතෘකාව. පෙගෞරණී ස්වාමීන් වහන්සේ, ඔව් ආචාර්ය හසන්තේ ටෙරච්චි මහත්තයා
දැන් alienated society එහෙම නැත්නම් sick society කියලා જાතියක් ලෝකේ එමින් තියෙනවා අපේ ජේෂ්ඨ මහාචාර්යතුමිය කිව්වා වගේ අර හුදකලාභාවයෙන් ආරම්භ වෙන සමාජ තන්ත්‍රයන් සමහර රටවල අද වෙනකොට මහ පොළවේ ඇත්ත වෙලා තියෙනවා අපිට බය හිතෙනවා ඒ ලංකාවේ අනාගතයද කියලා මම රට සහ ප්‍රාන්තය කියන්න කැමති නෑ ඒ වුණාට සමහර රටවල් වල සමහර රටවල මේ තරුණ කණ්ඩායම් පාර දිගේම තනියම සමහර අය වැටිලා මද්‍රව්‍ය වලින් මත් වෙලා සමහරු පාර මැද දෙකට නැමිලා පොළව දිහා බලාගෙන තව සමහරු තනි කකුලෙන් හිටගෙන තව සමහරු ඔළුව වනවන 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 ඉන්නවා තවත් සමහරු බිම දිගා වෙලා කකුල් උඩ තියාගෙන තව සමහරු ඔළුව යටට නමාගෙන කකුල් නමාගෙන පොළව ඉඹගෙන වගේ ඉන්නවා පැය ගණන් ඉන්නවා ඒ සමහර ප්‍රාන්තවල මෙබඳු උන්මත්තක තරුණ කණ්ඩායම් සිය ගාණක් නෙවෙයි දහස් ගාණෙන් ඉන්නවා අම්මා නැති තාත්තා නැති ඒ කියන්නේ මේ alienated societies පිටස්තරයන් බවට පත් වෙච්ච පුද්ගලයන් ඒ අයට මාටි වික්‍රමශූරීන් කියලා තියෙන්නේ අක්මුල් නැති සමාජයක් කියලා අම්මගෙන් අයින් වෙච්ච තාත්තගෙන් අයින් වෙච්ච සමාජ බද්ධ ක්‍රියාකාරකම් නැති කොටින්ම කියනවා නම් සමාජමයව අනාබද්ධ පුද්ගලයෙක් ඒ අය මකුළු දැලකට වඩා වෙනස් වෙන්නේ කුරුළු පිහාට්ටකට මකුළු දැලක් නම් දෙපැත්තකින් හරි බැඳිලා තියෙනවා කුරුළු පිහාට්ට බැඳීමක් නෙවෙයි ඒක නිසා කුඩා කාමර අරගෙන ඒ කුඩා කාමරය ඇතුලේ හම්බ වෙන ආණ්ඩුවෙන් හම්බ වෙන ඩෝල් එකෙන් කාලා එහෙම නැත්නම් වැඩියෙන් බීලා උදේ හිට රෑ වෙනකන් අර ටයිම් පාස් කරන්ද කාලය නැති කරගන්න විදිහක් නැතුව මද්ද්‍රව්‍ය වල පිට පතාගත්ත කියන්නේ කවදා හරි දවසක මැරෙනකම්ම මේක කරනවා කියලා හිතේ තියාගෙන ජීවිතේ අනාගතයක් හෝ පුරුෂාර්ථයක් දකින්නේ නැති හුදකලා චරිත බවට පත්වෙච්ච සමාජය තියෙනවා ඒවා සික් සොසයිටි රෝගී සමාජය එහෙන් එහෙම රෝගී සමාජයක් කරාද මේ අපි යන්නේ කියලා වෙලාවකට අපිට බයක් තියෙනවා එහෙම වීමේ පෙරනිමිත්ත තමයි ඔය කියන හුදකලාභාවය කොටිම කියනවා නම් සෝෂල් ෆෝබියා තවත් විදිහකින් කියනවා නම් සමාජ භීතිකාව පුද්ගල භීතිකාව ඇත්තටම කිව්වොත් එහෙම ඒක එක්තරා විදිහක නිකන් ගෲප් ඇලර්ජික් එකක් පුද්ගල සමූහයක් දැක්කහම ඇලර්ජික් වගේ ඒ තැනකට යන්නේ නැහැ පිරිසක් ඉන්න තැනකට යන්නේ නැහැ මගුල් ගෙදරකට යන්නේ නැහැ මල ගෙදරකට යන්නේ නැහැ රාත්‍රී සමාජයකට කිසිසේත් මුසු වෙන්න කැමති නැහැ සින්දු කියන්න දන්නේ නැහැ කියන සින්දු තේරුම් ගන්න තේරෙන්නේ නැහැ ඇත්තට රස විඳින්න තේරෙන්නේ නැහැ කිචි නැහැ කොටින්ම කියනවා නම් සංවේදී මනසක් නැහැ ඒ කිචිය උනා තියෙන්න ඕනනේ කිචිය කියන එක තියෙන්න එපයි කොච්චර කිචි කෙව්වත් වැඩක් තියනවද හසන්ත මහත්තයා කිචි නැති එකෙකුට එහෙම කිචි කියලා කියන්නේ සමාජ සංවේදීතාවක් නේ. ආන් එහෙම නැති වෙච්චහම මොකක් වගේද දන්නවද? මේ පිළිමනේ. මැටි පිළිමනේ. මිනිස්සු නෙමෙයිනේ. මිනිහෙක් පිළිමකින් හැදුවාම මූර්තියක් මිසක් මිනිහෙක් නෙවෙයිනේ. ආන් එහෙම අපිට අනාගත භීතිකාවක් අපිටත් ලොකු තනිකමක් සහ මානසික රෝගයක් අපිටත් ඇදෙනවා. අනාගතේ එහෙම තැනකටද මේ යන්නේ කියලා. මොකද මේ ජාලබද්ධ සමාජයක් හැටියට හිටපු හින්දා නේද අච්චර වැවුතෝගයක් හදන්නේ අච්චර දාගැප්තෝගයක් හදන්නේ වෙල් ලක්ෂයක් වෙල් ලස්සෙට හදන්න පුළුවන් ද තනියම තනිකම තිබිච්ච සමාජයකට ඒ තනිකම නැති කරගන්න නේන්නම් ගල් කවි පැල් කවි පාරු කවි ඔරු කවි ගොයන් කවි කියන්නේ එහෙම තනිකම නැතිවෙන්නවා කියලා කියන එකේ විරුද්ධ පදේ මොකද්ද
සමූහගත වෙනවා කියන එකයි රංචු ගහනවා කියන එක. එහෙම රංචු ගහිලා කුරුල්ලු හිටියා වගේ මිනිස්සු එක්ක රංචු ගහලා හිටපු සමාජය තමයි තියෙන්නේ. එහෙනම් මිනිස්සුන්ට පුද්ගලයන් හැටියට දක්වන්න පුළුවන් දායකත්වේ දහස් ගුණයකින් දක්වන්න පුළුවන් කණ්ඩායම් හැටියට. මෙහෙම හුදකලා සමාජයකට පහර දෙන්න පුළුවන්. හුදකලා සමාජයක් ඉලක්ක කරගෙන යම්කිසි පුද්ගලයෙක් යම්කිසි සමාජ කණ්ඩායමක් සමගිය රටක් පහර දෙන්න ගත්තොත් එහෙම හුදකලා සමාජයකට කොච්චර පහසුවෙන් පහර දෙන්න පුළුවන්ද කියන්නේ. ඒ හින්දා හුදකලාභාවය පුරුදු කරන එකත් දේශපාලනික උපක්‍රමයක්. එකිනෙකා නාඳුනන. ඒක හින්දා මේ මාතෘකාව ටිකක් මීට වඩා බරසාර විදිහට කතා කරන්න වෙනවා. අනාගත සමාජයේ මෙබඳු වේ නම් ඒක හරි භයංකාරයි. ඒක හින්දා අර සමහර දියුණු යැයි අප විසින් කියනු ලබන සමහර රටවල සමහර ප්‍රාන්තවල සමහර නගරවල අද වෙනකොට අන්ධකාර වෙච්ච චරිත අන්ධකාර වෙච්ච තරුණ යෞවනය බිම දිගා වෙලා සෙම හලාගෙන අම්මා අප්පච්චි නැති වගකිව යුත්තේක් නැති ඔහුද වග කියන්නේ නැති ඔහුත්ද වග කියන්නේ නැති ඇඟවල් බවට පත් වෙලා තිරස්චීන තැනකට පත් වෙලා නැත්තම් ගස් ගල් පර්වත වගේ පත් වෙලා සංවේදීතාවක් නැහැ සවිඥානික භාවයක් නැහැ ඒව නිකම්ම නිකන් ඇඟවල් මිස මිනිසුන් නොවේ. අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේ සඳහන් කරන මේ තත්ත්වය තව ටිකක් වර්ධනය වුණාද කියලා හිතනවා මේ වසංගත සමයේ. කොවිඩ් වෛරසයේ පැතිරීමත් එක්ක දුරස්ථභාවයක් රකින්න සිද්ධ වුණා. ඒක අවශ්‍ය වුණා සෞඛ්‍ය ආරක්ෂාව පිණිස දුරක් තියාගන්න ඕන මූණු වහගන්න ඕන. ඉතින් ලෝකේ පුරා මේක තිබුණා. අර ඉස්සර තිබුණු බැඳීම ද පොඩි ළමයි වුණත් පාසලේ චූටි දුවලා පුතාලා බදාගෙන ආයි කවදාද යාම්කෙක් තමත උතුදුම කියලා දැම්මේ නේද කියන්නේ මොනවද දැල්ලේ දැන් අද්ද විතරනේ. ඒගොල්ලන්ගේ ආදරේ ලෙන්ගතුකම දයාව බැඳීම සෙනෙහස දෝරේ ගලලා උතුරා පිටාරගෙන බදාගෙන සෙල්ලම් කරලා මේ ඔක්කොම කරන ළමයි ආ මේ ලං වෙන්න එපා එයාට කොයිද්ද දන්නේ වගේ එකක් නෙදුනේ දැන් එහෙන් බෑ දුර තියන මොන වාගෙන ඉන්න ඕනේ එයා අල්ලන්නේ ඔයා අල්ලන්න බෑ මේ පිටු සෞඛ්‍ය පැත්තෙන් ඒක අවශ්‍යයි තමයි. හැබැයි ඒක මානව බැඳීම් වලට මොකද වුනේ එතනින් පස්සේ සමාජයේ පශ්චාත් කොවිඩ් සමයේ ප්‍රශ්න පශ්චාත් කොවිඩ් සමයේ මානසික ප්‍රශ්න අපි වෙනම කතා කරන්න ඕනේ. මොකද ලෝකෙට වෙන්නේ කියලා අපේ හාමුදුරුවෝ එක පැත්තක් කතා කළේ මේ දුරස්ථභාවයේ ප්‍රතිඵල දිගටම දුරයයිද කියලා ප්‍රශ්නයක් තියෙනවා පත්‍ර විද්‍යාන මහත්තයා. ඇත්ත ඔබතු කිව්වේ දැන් ඒ එහෙම දෙයක් වුණාම ආපහු මුල් තැනට යන්න සෑහෙන කලක් ගත වෙනවා. දැන් තාම ඒක නැහැ. දැන් උදාහරණයක් එක තමයි ළමයින්ගේ පාසල් යාම අඩු වෙලා තියෙනවා. මොකද ඉස්සර පාසල් ගියේ ළමයි ඉගෙන ගන්න විතරක් නෙමෙයි. එතන ඉන්නවා මිත්‍ර කැලක් ඉන්නවා. ඒ එතන යාළුව ගුරුවරු ඒ තියෙන සමාජයේට ළමයි හුඟ ඇලුම් කරා. ඒ නිසා පාසල් යාමේදී ඉගෙන ගන්නවට අමතරව තව ලොකු අභිප්‍රේරණයක් තියුණා. යාළුවෝ හම්බ වෙනවා, යාළුවෝ හම්බෙලා එකතු වෙනවා. දැන් අපිට මතකයි නිවාඩු කාලේ වෙන් වෙනකොට මහ දුකක් තියෙනවා. දැන් අපි මේ යාළුව කට්ටිය ආයේ හම්බ වෙන්නේ තව මාසෙකට පස්සේ කියලා. ඉතින් ඒ නිසා ඒ දැන් ඒ හුඟක් ඒ වෙච්ච වෙනස්කම් තාම අපහු අර නැවත යථාතත්වයට පත් වෙන්නේ නැහැ. ඉතින් මෙතෙන්දී අර මේ අපි මතක් කරේ දැන් අවසාන වශයෙන් අපි ගොඩාක් කතා කරා මානව වර්ගය නැත්තම් අපි ඔය කියන හෝමෝ සේපියන්ස් සේපියන් කණ්ඩායම් වාසී සතෙක් කියන එක ගැන අපි මුලින්ම කිව්වා. ඉතින් ඒ නිසා අර තව කෙනෙක්ගේ සහයෝගය කියන එක මම අර මුල් වටේදී කිව්වා හසන්ත මහත්තයා මතක ඇති ඔය තනිව ඉන්න සතුන්ට තනියෙන් සියලු වැඩ කරගන්න ශක්තියක් තියෙනවා කියන එක. දැන් කොටියෙකුට වෙන කාගෙවත් සම්බන්ධයක් නැතු එයාටම එයාගේ වැඩි කරගන්න පුළුවන්. අපිට එහෙම නැහැ. දැන් අපි ඔය විශ්වවිද්‍යාලයේ පවා ළමයින්ගේ වැඩ කටයුතු කරන විදිහ බැලුවාම අපි තේරුම් ගත්ත එක තමයි සමහර අය විශ්වවිද්‍යාලේ හැර යනවා විවිධ හේතුන් නිසා. ඒක ගැන අපි ටිකක් ගැඹුරෙන් හොයලා බලමු. මේ කාලේ අපේ හිටියා අපේ පීඨාධිපතිවරේ මහාචාර්ය බණ්ඩාරගේ මැතිතුමන් අපි මේ වෙලාව මතක් කරනවා. එතුමන් අර සාම්ප්‍රදායික ක්‍රමයට වඩා ටිකක් එහාට ගිහිල්ලා මේ ගැඹුරෙන් අධ්‍යයනය කරා. එතකොට අපිට පෙනිච්ච දේ තමයි මෙතුමිය දන්නවා අපේ හිත කියන එක මෙහෙම තියෙන්නේ නෑ. ඒක උස්පාත් වෙනවා. සමහර දාට බොහොම ප්‍රමුදිතයි, සමහර දාට මුකුලිතයි.
ඒක හුඟාක්ම වැඩි වෙනවා නම් උඩපල්ලේ යනවා නම් ඒක ප්‍රතිකාර කළ යුතු බයිපෝලර් සින්ඩ්‍රෝම් කියන ඒක මෙතුමේ ඒක රෝගී තත්ත්වයක් ප්‍රතිකාර ගත යුතු නැත්නම් අපි කාගෙත් මෙහෙම ඉහළ පාළ යනවා මයි දැන් කෙලස් නැසුවම නම් ඔක ඊට වඩා වෙනස් වෙනවා කෙලස් සහිත අපි පෘ탁 දැන සියලු දෙනාම ඉතින් අපි තේරුම් ගත්ත දේ තමයි පහළට ගිය වෙලාවට තව කෙනෙක්ගේ සහයෝගයක් ලැබෙනවා නම් මේ උඩට ගන්න ඒ අයගේ දියුණුව හැම වෙලාවෙම අනිත් අයට වඩා ස්ථීර කරන්න පුළුවන් ඉතින් අපි ඒකට නම් කරා අපි ළමයින්ගෙන් අහව කවුද මේ පහළට ගිය වෙලාවට උඩට ගන්න ඉන්නේ කියලා එපාර ළමයි නම් කළා බොහෝ දෙනෙක්ගේ මව සමහර අයගේ පියා සමහර අයගේ මාමා නැන්දා වැඩිමල් සහෝදරයා සමහර අයගේ පෙම්වතා පෙම්වතිය විවාහක අයගේ බිරිඳ ස්වාමියා හැටියට තියුණා ඉතින් අපි ඔක සිග්නිෆිකන්ට් අදර් කියලා පොඩ හරි සිංහල වචනයක් හොයාගෙන බලනවා සිග්නිෆිකන්ට් අදර් කියලා නම් කරේ එයා තමයි මෙයාගේ ජීවිතේට ඉස්සරහට තල්ලු කරන්න හැම පාත් වෙච්ච වෙලාවකටම සහයෝගය දෙන්න කියලා අපිට කොටියගේ වගේ සේරම කරගන්න අපිට බෑ පාත් වෙච්ච වෙලාවට අපිට කවුරු හරි කෙනෙක් හිටියොනම් යාළුව හිටියොත් තමයි තියෙන්නේ යාළුකම කියන එක අපි කලිනුත් කතා කරේ දැන් බලන්න නිකන් හසන්ත නිකන් මතක් කරන්න ඔබතුමාගේ ඉන්න යාළුව බැලුවොත් පාසල් යාළුව අඩු ගාණේ කීප දෙනෙක් තාම අපිට ඉන්නවා ඊළඟට විශ්වවිද්‍යාල මට්ටමේ අධ්‍යයන එහෙම හයි ස්කූල් ඒවා ඉන්න යාළුව ඉන්න පුළුවන් වැඩක රැකියා ස්ථානයේ ඉන්න පුළුවන් ඒ යාළුව හැම කෙනෙක් එක්කම අපි කරන දේක් තමයි අපි දෙන්නම පොදු අත්දැකීම් ගැන කතා කරනවා ඊළඟට එකම දෙයක් අපි දෙන්න දෙපැත්තෙන් බල්ලා ඒ ගැන කතා කරනවා ඔය හැකියාව අපිට නෑ අර Facebook එකේ ඉන්න 500ක් 1071 කරන්න මොකද අපි දෙගොල්ලන්ට පොදු අත්දැකීම් නෑ නමක් යමක් තියෙනවා මේ ලයික් එකක් එකක් විතරයි තියෙන්නේ ඒ නිසා අරක අරක තෘප්තිමත් වෙන්නේ නැහැ ඉතින් ඒ නිසා අර අපිට යාළුවෙක්ගේ අවශ්‍යතාවය තියෙනවා අපේ මානව වර්ගයාට මොකද හේතුව කණ්ඩායම් වාසී සතෙක් නිසා දැන් සංඝ සමාජයේ වුණත් ඒ ආපු ගමන් කෙනෙකුට හුදකලාවම ඉන්න බෑ නිසා මිනවන්ත නේද හැම වෙලාවෙම කෙනෙක්ගේ ආශ්‍රය ගුරු ආශ්‍රය තියෙන්නට ඕනේ අන්තේවාසී ඒ දිවිහාරික ආශ්‍රය තියෙන්නට ඕනේ ඉතින් අවසාන වශයෙන් බැලුවාම මං හිතන්නේ ඔය නිර්වාණ මාර්ගයටත් යාළුවෙක් ඉන්නවනම් සපෝට් එකට වැටිච්ච වෙලාවට තල්ලු කරගෙන යන්න ඒක නිසා වෙන්නේ නැති බුදුහාමුදුරුවෝ ප්‍රාර්ථනා කළ යුතු එකම දේ නිවන තියෙද්දි නිවනෙන් මෙහා සතං සමාගමෝ හෝතු යාව නිබ්බානපත්තිය කියලා කියලා තියෙන්නේ නිවනෙන් මෙහා අපිට හොඳ ආශ්‍රයක් තියෙන්න ඕන කියන එක කියලා ඇත්තේ යාළුවෝ ඉන්න ඕන ඒ වෙලේටත් යාළුවෝ යාළුවෙක් නැතුව තනියම තමයි නිවනට යන්නේ නමුත් මේ නිවන් මාර්ගයේදී අපි පහළ වැටෙන වෙලාවට තල්ලු කරන්න ලෞකික ජීවිතයේ වගේම ඕන වෙන බව නිසා යාළුවෙක් ඉන්න එක හොඳයි ඔබ කිව්වා වගේ මේ ස්වාමීන් වහන්සේ සඳහන් කරා වගේ බටහිර සමාජයේ ඇමරිකාවේ එක්සත් ජනපදයේ දැන් පැහැදිලිව පේනවා තියෙනවා හුඟක් දෙනකොට යාළුවෝ නැත්තේ ලැජ්ජලු යාළුවෙක් එක්ක කතා කරන යාළුවෙක් එක්ක ඔබතුමේ කිව්වා වගේ සම්බන්ධ වෙන්න තියෙන ලැජ්ජාවක් තියෙනවලු එයාට ඒ අර තියෙන අර ස්කිල් එක නැත්තම් අර කුසලතාවය නැතුව ගිහිල්ලා ඒ නිසා පුංචි ළමයෙකුට පවා හොඳ යාළුවෙක් සිටීම එයාගේ දියුණුවට හේතු වෙනවා මාචාර්තුමි ඒ පුද්ගලයෙක් ඒ හැගීමට කැමති නැහැනේ. ඒතකොට ඒකෙන් එළියට එන්නේ කොහොමද කියලා මම පොඩි ටිප්ස් ටිකක් කියන්නම්. සමහරවිට ඔබගේ ජීවිතේ ඉන්න ඇති කාරු හරි ඔබට ඇත්තට අවංක කෙනෙක්. තමගේ සමවාසී කෙනෙක්ට වෙන්නත් පුළුවන්. සමහරට එහා ගෙදර ආන්ටි වෙන්න පුළුවන්. නැත්නම් ස්කෝල් හිපු ටීචර් කෙනෙක් වෙන්න පුළුවන්. ඒ පුද්ගලයාත් එක්ක නැවත සම්බන්ධය හදාගන්න. මොකද ජයත පහත්මයා කීවා වගේ අපිට මිත්‍රයන් ඇත්තට අවශ්‍යයි. නැත්නම් අපිට තනිවම ඉන්න බැරි නිසා. ඉතින් ඔබ තනිකමක් තියනවා නම් ඒක හිතලා බලන්න කවුද මට අවශ්‍ය වෙලාවල හිටපු කට්ටිය. එයාගලත් එක්ක නැවත සම්බන්ධ වෙන්න. SMS එකක් දෙන්න, කෝල් එකක් දෙන්න. අර ඔබට හැකියාවන් අඩු නම් සමාජ සම්බන්ධතා ඇති කරගන්න ඒක හදාගන්න පුළුවන්. පළවෙනි කෝල් එක ඔබ කරන්නට අවශ්‍යයි. දෙවැනි එක තමයි ඔබගේ මනස ප්‍රබෝධමත් කරන්න මේ කාරණා දෙක කරන්න පුළුවන් පළවෙනි එක තමයි ඔබගේ තනිකම දැනුණත් ඔබගේ ජීවිතේ යම් යම් කෘතවේදී වෙන්න පුළුවන් දේවල් ඇතිනේ කෑම වේලක් තියෙනවා
इलेक्ट्रिसिटी बिल गेवागान पुलवा एंधुम पेदुम तीयन एम से गे वहला तीयन कृतवेदी वेन्न तीयन देव तुमने कथम उब दुट हरी हिनावे हरी कारुणिक भाव पेन्ना यो ये क्रम वेद के कृतवेदी वीम सह अन्ट कारुणिक वीम अपे मनस प्रबोधवात्न मनस प्रबोधमात् उम अनीत आय अपगे आकर्षण या कति अरे मूने उपे कति अड़वेन निस ये मार्गेन समार अपगे जीवित हाय लंगावे नट पुलवा ऐना अपीतना ये क्रम वेद वली उबगे मित्रत्वेन पुलवां के तनिकम गेन कथाकर भू देवल तीन तनियम करना वेडकूद मेन दुर्मडलाव की तनिय मम्म कथा कुर्ण जातको मंपुर जातक मम्म तमाई तनियम उम कला तनियम तमाई इतनी मानसिक सामूहिक वेडक मे उम इक तुलाकरण वेडक बिदा हदागेम मम्म कीन वचन अपी कीन पाविच अड्डू तंग तीन समारद में अपी तमा मे कले तनियम तमा कले वगे खियान कमती है इंद्र हेट लीन पौरुषात् लक्षण अभी आय दवस कथा करमो ज्येष्ठ महाचार्य पूज्यपाद इंदुरागारी धम्मरत्न स्वामी इन्वासीट अभी नमस्कार पूर्वक गौरव पुतक उन्वासी कैलन विश्वविद्यालय संस्कृत पेरदिग शास्त्राध्ययन से ज्येष्ठ महाचार्य स्वामी इन्वहंसी आचार्य जयंत वत्त विधान महत्य विरुद्ध विश्वविद्यालय सत्व विद्यांशे हिटपु ज्येष्ठ कथिकाचार्य तुम उतमाट तपे गौरव स्तुति पुदकर्ण इवगम जाति विद्यापतन विद्या प्रचलित किरी पिलबंद क्रियाकारी कमिटी सभापति तुम इवगेम कोलंब विश्वविद्यालय वैद्यपीठे मनो वैद्यांशे ज्येष्ठ महाचार्य पी अंजलि सोईस महात्म टपे गौरव स्तुति पुदकर्ण सायनिक मनोविद्यापिलबंद अपेरटे एकम ज्येष्ठ महाचार्य वर्य अय मुझे विषयटा अड्डू पिरीस इन एक ज्येष्ठ महाचार्य तुम्हें तोरगण अड्डू मत मे विषय हिंग हिंगे आगती है हिंगे आगती है इस अभी कथा करना अब इराटे मे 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 विषय इन संख्या मदी के लिए इसर दमे तनिक पाल विषाद अतना कथा विषय वेपूर कट्टी ओन एक नवत अभी हम आई भोवा लक ऐसी दिसी सरसवी पिंदिन दोरिन दोरत दोर मडलावई मागे मौबिम अवधि करन हन दोरिन दोरत दोर मडलावई शक्तियम आलोकय हर बर पह बर शुभ बर दिवि मग विकसित मनसम प्रभात सिरी लक ऐसी दिसी सरसवी पिंडिन दूरी Maubim